must have a Hindu friend, Buddhist friend. වෙනත් සංස්කෘතියකින් පැමිණෙන. Muslim ඔබ friend. සිංහල නම් ද්‍රවිඩ වෙන්න පුළුවන්, It is, මුස්ලිම් වෙන්න that පුළුවන්. person does not have to be a Christian. දැන් එයා ඉතුරුෙක් වෙන්නම ඕන. But this is a person that looks at life in a different way. හැබැයි ඒ පුද්ගලයා ජීවිතයේ දිහා වෙනත් කෝණයකින් දකින පුද්ගලයෙක්. And you could learn a lot from that. ඒ අයගෙන් ගොඩක් ඉගෙන ගන්න පුළුවන්. Could be or could doesn't matter. අභ්‍යන්තර කවේ හිතයිෂී මිත්‍රයන් 1 2 කියන තනතුරු ස්ථානවලට වෙනත් සංස්කෘතියක පුද්ගලයෙක් වෙනත් විශ්වාසක පුද්ගලයෙක් හිටියට කමක් නැද්ද කියලා හැව්වේ. කමක් නැහැ කියලා. In that one, yes. No, not that. For the friend, Inner circle, yes. for the inner circle, it's very difficult if you have someone from a different faith. දැන් අභ්‍යන්තර කවේදී මගේ නිවැරදි කිරීමක් කියන්නේ වෙනත් ඇදහිල්ලක ඉන්න කෙනෙක් හිතයිෂී මිත්‍රයන් 1 2කට තියාගන්න එක ටිකක් How are you going to share your heart with this person? අමාරුයි. මොකද කොහොමද ඔබේ හදවතයත් එක්ක බෙදා ගන්න? So it will be very difficult. ඒ It's not අමාරුයි. impossible, but very difficult. නොහැකි නෙමෙයි අමාරුයි. Okay? Yeah, coaches, you can have many. Mentees, you can have many. පුහුණු කරුවන් ඒ වගේම පුහුණු කරන්නන් අපිට එක්කෙනෙක් නෙමෙයි කීපයක් තියාගන්න පුළුවන් අපිට අවශ්‍ය නිපුණතා Mentor, you only have one. එක සුශීලක කෙනයි ජීවිතේ ඉන්න පුළුවන්. I showed you 3 people for me, but one is the mentor and the other 2 are coaches. සුශීලක කියලා නැත්නම් ජීවිතේ හැම අංශයක්ම පුහුණු කරන්නව එක්කෙනයි ඉන්න ඕන. හැබැයි විවිධ අංශ වලින් මට පුහුණු කරන නිපුණතා වලට උපකාර කරන අය දෙන්නේ 3 දෙනෙක් ඉන්න පුළුවන්. Yeah. You cannot have a female mentor if you're a man. දැන් ඔබ පුරුෂයෙක් නම් ඔබගේ මෙන්ටෝ නැත්නම් සුශීලක ජීවිතේ පුහුණු කරු ස්ත්‍රියක් වෙන්න නම් බෑ. Because you cannot talk to her about sex. මොකද එයාත් එක්ක ඔබේ ලිංගික ගැටලු බෙදා ගන්න ගිය දවසට අමාරු වැටෙනවා. Clear? එහෙම නේද? Don't do wrong here. ඌව ගිහිල්ලා බෙදා ගන්න යන්න එපා ඒගොල්ලන් එක්ක. Okay. Now, we showed you before අපි ඉස්සෙල්ලා පෙන්නුවා how important this is. දැන් මේක කොච්චර වැදගත්ද කියලා. Where is it? Yeah. That not only you, ඔබ පමණක් නෙමේ but all your children ඔබේ හැම දරුවෙක්ටම must have 10 people in their life. එයාගේ ජීවිතේ මේ මිත්‍රයන් 10 දෙනා නම් ඉන්නම ඕන. And your wife must have that. ඔබේ භාර්යාවට ඉන්න ඕන. Because if you die මොකද ඔබ මැරුණොත් and you were the only person in her life, ඔබ විතර නම් ඇගේ ජීවිතයට උපකාර කරන්න හිටියේ. you have really done a disjustice to her. ඔබ මහත් විනාශයක් ඇගේ ජීවිතයට කරලා තියෙන්නේ. Okay? හරිද? Good. හොඳයි. Now, when you look at that ඔබ ඒ දෙස බැලුවාම and you have all of these people, මේ මිත්‍රයන් මේ කණ්ඩායමම ඉද්දී then you will know ඔබ දන්නවා my life is secure. මගේ ජීවිතය සුරක්ෂිතයි. If you look at that and there is no one, ඒ මේසෙ දිහා බලද්දී එක්කෙනෙක්වත් මගේ ජීවිතේ නැහැයි කියලා දැක්කොත් just question mark, question mark, question mark, question හැමතැනම mark, ප්‍රශ්නාර්ථ ලකුණු දාලා තියෙනවායි කියනවනම් then you are a very lonely man. ඔබ හරි හුදකලා මිනිසෙක්. Then you spend all your time on your cell phone. ඔබ එහෙමනම් ගොඩාක් වෙලාවට ෆෝන් එකේ කාලය ගත කරන්නේ. Because that's a cheap alternative. Cheap relational alternative. ඒක ඇවිල්ලා ඉතාමත් ලාභදායි පහසු Cheap relations. බාල සම්බන්ධතාවයන්. බාල Cheap සම්බන්ධතාවයන්. relations. Right? And then also, if no one is there, no one is seeing if you're walking with Jesus. දැන් මේ ස්ථානයේ එක්කෙනෙක්වත් නැත්නම් ඔබේ ජීවිතේ ජේසුස් වහන්සේත් එක්ක යනවා කියලා එක්කෙනෙක්වත් බලාගෙන නැහැ. Sorry. කනගාටුයි. If they don't check your life, ඔබේ ජීවිතේ කවුරුත් නැත්නම් සෝදිසි කරන්න. no one, you can't grow in holiness as much as you should. ඔබ ශුද්ධකම තුල වර්ධනය විය යුතු මට්ටමට වර්ධනය වෙන්න යන්නේ නැහැ. Let me say this very clear. මම පැහැදිලිව කියන්නම්. No one will grow in holiness as much as they should without other people. වෙනත් මිනිස්සුયો නැත්නම්
තමුන් ශුද්ධකම තුල වර්ධනය විය යුතු මට්ටමට වර්ධනය වෙන්න යන්නෙම නැහැ. You cannot grow in holiness only with God. දෙවියන් වහන්සේත් එක්ක ඔබව දෙවියන් වහන්සේත් එක්ක ඉඳලම ඔබේ ශුද්ධකම වර්ධනය කරගන්න බෑ. To the extent that you should. ඔබ කල යුතු මට්ටමට. That's why Jesus said, ඒ නිසයි ජේසුස් වහන්සේ කියන්නේ. got to love God and your neighbor. ඒක තමයි දෙවියන් වහන්සේ කියන්නේ දෙවියන් වහන්සේටත් අසල්වාසියටත් ප්‍රේම Don't කරන්න. love your neighbor, don't say you love God. අද කියන්න එපා යාට ප්‍රේම කරනවායි කියලා. The test is not saying to God, I love you. ඇවිල්ලා දෙවියන් වහන්සේට කියලා හරියන්නේ නැහැ මම The වහන්සේට test is your ආදරේ. neighbor. ඔබට අසල්වාසියට ප්‍රේම කරන්න නැත්නම්. That's your spiritual test. ඒගොල්ලන් එතන තමයි මගේ ආත්මික පුහුණුව තියෙන්නේ. Good? හොඳද? I don't know how strong I can say this. This is මීට very, වඩා very, very මේක important. තමයි මට කියන්න පුළුවන් ශක්තිමත්ම විදිහ. Right. Now, let me see. How many of you have the chair of the mentor empty? දැන් ඔබ Question කී mark on දෙනෙක්ට mentor. සුශීලක නැත්නම් ජීවිතේ හැම අංශයකට පුහුණුව දෙන්නා කියන ආසනයේ හිස්ව තිබෙනවද? අතුස්සල පෙන්නන්න. Chair of the mentor empty. මෙන්ටර් පුටුව Hi. Let me see. හිස්ව තියෙනවා නම් අත උස්සන්න. This is the biggest problem in Sri Lanka. මේක තමයි ලංකාවේ තියෙන ලොකුම ප්‍රශ්නය. We have to change this. අපි මේක වෙනස් කරන්න ඕනේ. If we only change this, we will change the nation. මේක වෙනස් කළොත් විතරයි දේශය වෙනස් කරන්න යන්නේ. Right. But then we got to create trust. එහෙමනම් අපි විශ්වාසය ගොඩනගන්න ඕන. There is no trust, but we make trust. Is that right? විශ්වාසයක් නැහැ දැන් අපි අතර. හැබැයි අපි විශ්වාසය ගෙනෙන්න යනවා. Okay. Now, it's not so difficult. ඒක අමාරු නැහැ. I want everyone 50 years and older to stand up. අවුරුදු 50ත් 50ට වැඩි අය 50, නැගී 50. සිටින්න. 50 and older. අවුරුදු 50ත් 50ටත් වැඩි අය නැගී සිටින්න. 50 and older to stand up. Right. I want everyone now 40 years or younger අවුරුදු 40ත් ඊට අඩු අය to look at these guys. මේ අය දිහා බලන්න හොඳට. Everyone, look. හොඳට බලන්න. Everyone 40 years and younger who does not have a mentor. අවුරුදු 40ත් 40ටත් අඩු ඔබට සුශීලක කෙනෙක් නැති අය Look at these guys. මේ අය දිහා බලන්න. Do you know any of them? මේ අයගෙන් ඔබ අඳුරන අය ඉන්නවද හිටගෙන? Make sure. You know any of them? අඳුරන අය ඉන්නවද? If you know ඔබ දන්නවා නම් any of them මේ අයව and you do not have a mentor, ඔබට මෙන්ට කෙනෙක් නැත්නම් සුශීලක කෙනෙක් නැත්නම් but you think that that guy can be my mentor, මූණ දිහා බලපුවාම හිතනවා එයාට පුළුවන් මගේ ජීවිතේ සුශීලක වෙන්න. I want you now to get up and walk to him. දැන් මම කැමතියි ඔබ නැගිටලා ඒ අය ගාවට යන්න. ඒ කෙනා ගාවට යන්න. There we go. There's one. කවුරු හරි There's යනවා. one. Wait. කෙනෙක් Go. යනවා. I want to watch. මම කැමතියි දකින්න. Go to him. Go. Go. Aha. Go. Aha. හොඳයි. Okay, now I want you guys that went to the others now to ask the guy that you went to, will you be my mentor, please? දැන් අහන්න එයාගෙන් ඔබට පුළුවන් ද මගේ සුශීලක වෙන්න නැත්නම් ජීවිත පුහුණු කරු වෙන්න. Okay. Now, you can have. Okay, I want the rest of you to sit down now. The rest of you to sit down. Only these with the mentors and the mentees. දැන් මෙන්ට කෙනෙකු To stand. The පුහුණුව rest can ලබන්නෙකු sit. ඉන්නවා The නම් rest එයා can sit. හිටගෙන ඉන්න. අනිත් අය වාඩි වෙන්න. Okay. Now, this mentor can have 1 or 2 or 3 answers. Is that right? The one answer could be, I have to pray about this. දැන් මේ සුශීලකට උත්තර කීපයක් දෙන්න පුළුවන්. මම And this මේක is නෑ a අහලා very, බලන්න. very important answer. මේක ඉතාමත්ම වැදගත් පිළිතුරක්. But you could also
ඒ වගේම පුළුවන්. Because I had people ask me this that I said, I will pray about this. And then I had people ask me this that I said, yes, I can immediately say yes. දැන් සමහරක් අයට කියනවා මම යාඥා කරලා බලන්න. සමහරක් අයට මම කියනවා මම යාඥා කරලා බලන්න. Because God already put something in my spirit about you. දෙවියන් වහන්සේ දැනටමත් මට දෙයක් දීලා දිනවා නම් මම So you ක්ෂණයකින් උත්තර දෙනවා. can have any of those answers. දැන් මේ උත්තර දෙකෙන් ඕන එකක් දෙන්න පුළුවන්. Or you can say no. නැත්තම් කියන්න පුළුවන් නැහැ. Because I don't have time. මොකද මට ඇත්තටම දෙන්න කාලය නැහැ. I have 29 mentees. I cannot take more. දැන් මම පුහුණු කර ජීවිතේට පුහුණු කරුවෙක් වෙලා 29 දෙනෙක්ව තෝරගෙන තිනවා ඊට වඩා මට කරන්න බෑ. I had hundreds of people asking me that. මට 100 ගණන් මිනිස්සු මගෙන් ඇවිල්ලා අහනවා. Of all kinds of nations. යන හැම රටකම. But I cannot. මට කරන්න විදිහක් නැහැ. Because my time is full. මොකද මගේ කාලය Because පිරීලා තියෙන්නේ. I spend a lot of time with him. මම ගොඩක් කාලෙ මේ ඇත්ත එක You යොදවනවා. understand? තේරුණාද? So the answer can be yes, no, or I have to pray about this. ඔබට කියන්න පුළුවන් උත්තරේ තමයි ඔව් යාඥා කරලා බලන්න නැත්නම් නැහැ. Okay, so I want the mentors now, the potential mentors, to say yes, no, or I pray about this. Just දැන් telling. ඒ සුශීලකලාට කියන්න පුළුවන් මේ තුنين එකක් ඒ අයට ඔබ ළඟට ආපු අයට. All right? Now I want everyone to sit down, except where the mentor already felt, I've got something in my heart already, and I could say yes. Those that said yes, you stay standing, the rest can sit, please. දැන් ඔබ පැහැදිලිව කිව්වා නම් ඔව් කියලා හදවත ඇතුලේ දැනිලා ඒගොල්ලන්ට හිටගෙන ඉන්න පුළුවන්. අනිත් අයට වාඩි වෙන්න පුළුවන්. All said yes? No prayers? යාඥා කරන්නේ නැතුව ඔක්කොටම හා කියලා කිව්වද? Okay, now wait. පොඩ්ඩක් ඉන්න. Gina, did that guy come to you? එයා ඔයා ගාවට ආවද? Gina, ජින. is that your first mentee in your life? ඔයා පුහුණු කරන්න යන පළවෙනි කෙනා එයාද? Give him a hand. හොඳ අත්පොළ සන්නාදයක් This is දෙන්න. amazing. Gina, God has got your number. දෙවියන් වහන්සේ God has got something very special for you. දෙවියන් වහන්සේට විශේෂ දෙයක් තියෙනවා ඔබට. I hope you get the message, මම okay? හිතනවා පණිවිඩය ලැබුණා. All right. I may never see you again after today. අදට පස්සේ මට I know God has got your number. නමුත් දෙවියන් වහන්සේ All right. ඔබව දන්නවා. Okay, now, I just want to ask the mentors here, just two of you. I want you to describe your feeling when this guy came to you. දැන් මේ පුහුණු කරුවන්ගෙන් අහන්න යන්නේ මම ඔබ ඇවිල්ලා Just two මේ of අය ඔබෙන් යමක් ඇහුවාම ඔබ ඔව් කිව්වනම් ඔබ ඇතුලේ මොකද්ද සිද්ධ වුනේ කියලා බෙදා ගන්න. Just two of you. Describe Then the mentors. Describe your Mentors. feeling. Any of you? මෙන්ටර්ස්ලා කවුරු හරි ඉදිරිපත් වෙනවද? ඇවිල්ලා ඔබෙන් ඇහුවාම ඔබට පුළුවන්ද කිව්වාම ඔබ ඔව් කිව්වා. ඔබට ඇතිවෙච්ච හැඟීම බෙදා ගන්න ඇවිල්ලා ඉස්සරහට. Yes. Say again. Inner stirring. අභ්‍යන්තර කැළඹීමක් නැත්නම් අභ්‍යන්තරේ ලොකු වෙනසක් හට ගන්න Like a පටන් ගන්නවා. spiritual excitement. Something like that. ආත්මික ජෝලිතකමක් වගේ උනන්දුවක්. Do you also with this feel a responsibility? ඒ වගේම වගකීමක් කියන එක හැඟුණාද? Amazing, huh? Amazing responsibility. අනර්ග වගකීමක් තමුන්ට පැවරෙනවා. And I want you, everyone, to understand this. හැමෝම තේරුම් ගන්න ඕන. My mentees, they say I impact their lives in a big way. දැන් මම පුහුණුව ලබා දෙන්නා වූ අය මගේ ගෝලයෝ කියනවා ඒගොල්ලන්ගේ ජීවිතේ ලොකු බලපෑමක් වුණා මගේ. But I say නමුත් මම they impact my life in මම a big කියන way. තමයි Okay. ඔවුන් මගේ ජීවිතේට ලොකු බලපෑමක් වුණා. Because the good thing is they ask me all the questions. මොකද යහපත් දේ තමයි ගොඩාක් ප්‍රශ්න වුන් මගෙන් අහනවා. My mentees ask me, මගේ ගෝලයෝ මගෙන් අහනවා do you watch pornography? ඔයා බලනවාද අසභ්‍ය පින්තූර? How much money do you give to the kingdom? ඔබ කොච්චරක් දේව රාජ්‍යයට දෙනවද? How do you kiss your wife? ඔබගේ භාර්යාව සිඹින්නේ කොහොමද? They ask all kinds of questions. ඒගොල්ලන් හැම It's an ජාතික amazing ප්‍රශ්න. thing. ඒක හරි වටිනවා. How both are shaping each other. කොහොමද එකිනෙකා All right. තනන්නේ? Good. හොඳයි. Now, the other guys, the mentee guys, how do you guys feel? Just one or two of you. පුහුණුව ලබන්ට ආපු අය ඕගලන්ට කොහොමද හැඟෙන්නේ? How do you feel now? The guy said, he said yes to ඔව් you. කිව්වා නම්
පුහුණුකරුවෝ කිව්වා නම් ජීවිතේට Is there anyone that thought maybe he will say no? නැහැයි කියලා හිතුණාද? Did you සමහර think he කෙනා would මේ say ප්‍රශ්නේ yes? අහන්න ගියාම You were hoping that? මට නැහැයි බෑයි කියයි කියලා හිතුණාද? You thought he would say yes. Okay, so that's okay. But now that he said yes, how do you describe this now? Then How do you see this man now? දැන් ඔව් කියලා කිව්වා නම් ඒ පුද්ගලයාව ඔබ Anyone? බලන්නේ කොහොමද? Just one. පුද්ගලයා දෙස බලන්නේ ඔබගේ හැඟීම ඇතුළත්. I felt like I'm stepping into a new a structure or plan. Yeah. I step into a new phase, a new support system, a new plan. මට අලුත් සැලැස්මකට ඇතුල් වෙනවා. Great. හොඳයි. Good? හොඳයි. You feel good? You know each other? ඔය දෙන්න අඳුරනවද? Long time? ගොඩක් කල් අඳුරනවා. Is he your spiritual father? ආත්මික පියාද? He's my spiritual dad. So is he your own father? You look a little bit alike. දෙන්න එක It's වගේ not your son, ටිකක්. huh? Okay. You could have been father and son, my friend. තාත්තා පුතේද? Okay. He's just much more handsome than you. Okay, let me just say. Okay. Great. You may be seated. ඔබට පුළුවන් පාඩු වෙන්න. Any question now from anyone on this? මේ සම්බන්ධව ප්‍රශ්නයක් තියෙනවා. Can you see it special? Oh, sorry. Say again. If the main what? Mentor doesn't have another his mentor. Oh, if a mentor does not have a mentor. Okay, that's a good question. හොඳ ප්‍රශ්නයක්. දැන් සුශීලකට අපි තෝරගන්න සුශීලකට තව සුශීලක කෙනෙක් All the mentors that stood now, තේරුණා? if you do not have a mentor, ඔබට මෙන්ටර් කෙනෙක් නැත්නම් find him. Find him. Because best training is by example. හොඳම දේ වෙන්නේ අපේ ආදර්ශයයි. The older you get, the more difficult to find a mentor. දැන් ඔබ වයසට යන්න මෙන්ටර් කෙනෙක් හොයාගන්න අමාරුයි. But only when you are 70 years old, you are excused. සවුරුදු 70ක් විතර වුණොත් තමයි ඔබට නිදහසට කාරණාවක් තියෙන්නේ හොයාගන්න ඕනේ නැහැ කියලා. Because then they died. ඊට පස්සේ මැරෙන්න ළඟයි. අනිත් අය ඔක්කොම මැරිලා සමහරක් And වෙලාවට. then you become just a pioneer of a new thing. ඊට පස්සේ ඔබට දෙයක් ආරම්භ කරන්න පුළුවන් Alright. 70. Find it. Dr. Liddy. In our culture, most men would find it difficult to confess about their sex life because of the embarrassment to the spouse. Yeah. They will get crucified going home. If they have to tell the wife, I told how it is with us. Yeah. ඩොක්ටර් කිව්ව එක තමයි ගොඩාක් පුරුෂයන් ඒගොල්ලන්ගේ ලිංගික ජීවිතය ගැන තව කෙනෙක් එක්ක බෙදා ගන්න අකමැත්තක් දක්වනවා. මොකද ගිහිල්ලා භාර්යාවට ගිහිල්ලා කියන්න වුණොත් මගේ ගෝලයන් එක්ක මම අපි දෙන්න අතර තියෙන දේවල් බෙදාගත්තයි කිව්වොත් නෝන එකක් කුරුසිපත් කරන්න හදනවා. අනිත් එක එයාට ලැජ්ජාවක් වෙයි කියලා. Okay, the first thing we got to understand. පළවෙනි අපි තේරුම් ගත යුතු දේ If you talk about sex, we do not talk about an unholy thing. දැන් අපි ලිංගිකත්වය ගැන කතා කරද්දී අපවිත්‍ර අශුද්ධ දෙයක් ගැන නෙමෙයි කතා කරන්නේ. A Christian think about sex as something good from God in God's presence. කිතුණුවන් ලිංගික ජීවිතය දිහා බලන්නේ දෙවියන් වහන්සේගෙන් ලද දෙවියන් වහන්සේගේ අභිමුඛත්වයේ සිදුවෙන දෙයක් ලෙස. And I think it is very important to talk to your mentor about that. දැන් ඔබේ සුශීලකට ඒ ගැන කතා කරන එක ඉතාමත්ම වැදගත්. How should I see sex? මම කොහොමද ලිංගික ජීවිතය දැකිය යුත්තේ? The Bible writes very clear things on sex. බයිබලයේ පැහැදිලිව කියා දෙනවා සමහරක් දේවල් ගැන. In the book of Corinthians chapter 7 it writes, for instance, that you have to keep your responsibility of the needs of the other person, the sexual needs of the other person. දැන් කොරින්ති පොතේ කතා කරලා කියනවා අපේ සහකරුගේ හෝ සහකාරියගේ ලිංගික අවශ්‍යතාවයන් අපි සපුරාලිය යුතුයි. So the first thing is, you're not just talking because you like talking about it. It's not that. දැන් Because you like talking about it. දැන් ඔබ මෙව්ව කතා කරන්න මේකෙන් ජොලියක් හම්බෙන නිසා මෙව්ව ගැන කතා කරන්න ආසෙයින්ද You නෙමෙයි. want to sanctify it, number one. පළවෙනි දේ තමයි මේක පවිත්‍ර කරන්න මේක සුද්ධ දෙයක් හැටියට ගෙනෙන්න ඕන. The second thing is, දෙවෙනි දේ තමයි because it brings so much frustration.
මොකද අපේ ජීවිතේට ලොකු ආතතියක් To ගෙනෙනවා. both. දෙදෙනාටම Because the men want more sex than the women. මොකද පිරිමි එක්කෙනාගේ ලිංගික අවශ්‍යතාවයන් වැඩි ස්ත්‍රියකගේ ලිංගික So අවශ්‍යතාවයන් both are වැඩි. frustrated. දෙන්නටම එපා වෙලා තියෙන You've වැඩි. got to find a way දැන් ඔබ හොයාගන්න ඕන මාර්ගයක්. that if sex is really good in marriage, ජීවිතේ විවාහ ජීවිතයේ තියෙන ලිංගික සම්බන්ධතාවය ඉතාමත්ම හොඳ you නම් spend very little energy on it. දැන් ඔබට ඒකේ ලොකු ආයාසයක් දරන්න ඕනේ නැහැ ඒට. If there is a problem, ඒක තුල ප්‍රශ්නයක් spend තියෙනවා. a huge amount of energy and emotion on දැන් it. ඒ ප්‍රශ්නය ගැන ලොකු ආයාසයක් දොම්නස් භාවයක් අපි තුල නැඳෙනවා. But when it's going well, ඒක විවාහ හොඳින් යද්දී it's a small thing ඒක හරි because you want to හොඳින් ගලාගෙන spend යනවා. your energy මොකද ඔබගේ ශක්තිය Building the යොදවන්න kingdom. කැමති දේව රාජ්‍ය Changing people. ගොඩනගන්නට මනුෂ්‍යයන්ට making උපකාර the world a better place. ලෝකේ වඩා යහපත් තැනකට මොකද එතන පහසු Do you නිසා understand? තේරෙනවද මම කියන එක? So, ඒ නිසා I don't know of one culture in the world මම දන්නේ නැහැ එකම එක සංස්කෘතියක් where it's easy to talk about it. මේක ගැන කතා කරන්න පහසුයි කියන. Okay? So we will talk about this in අපි a මේක cautious way. In a cautious way. මේක ගැන ඉතාමත් සැලකිලිමත් ආකාරයකින් බෙදා But if ගන්නවා. it impacts your spiritual life, ඔබේ ආත්මික ජීවිතයට බලපෑමක් සිදු you වෙන. simply have to talk about this. අපි සරලවම කිව්වොත් මේ දේවල් ගැන බෙදා ගන්න ඕන. Okay? හරිද? Dr. Lalith, are you okay with that answer? ඩොක්ටර් ලාරි. this extensively in other sessions classes. But the problem of the other sessions we have done this a lot. But the problem of Sri Lankan Christian wife and other wives thinking that approaching menopause and after menopause, this is absurd. It's very unfair Yeah. to expect this of me. Yeah. And some will think it's unholy, but we have had a very legalistic holiness Pentecostal culture. I mean, good part is holiness, bad part was legalistic. So that wife feels, and many pastors' wives feel, this is a real trouble, quite unnecessary. He should not be asking this of me. Yeah. What is the meaning of this? We should fast and pray. 1 Corinthians 7 says this. Yeah. It And goes then says, endless. then after that come together sexually. Yeah, that's what the scripture says. Yeah. So most pastors, I would say 95%, are under stress because of this. They are sexually in trouble. Yeah. If it's not attended, it will go terribly wrong. Yeah. And it has also. Good. Yeah. So the emphasis that we have to talk about this in the right way, and therefore it is so important to have a mentor that have wisdom on this. Yeah. මම කිව්වේ ලංකාවේ සංස්කෘතිය නිසා සහ කොහොමත් රටේ සංස්කෘතියත් ක්‍රිස්තියානි සංස්කෘතියත් හිතන්නේ මේ විවාහ ජීවිතයේදී වුණත් ලිංගික පැත්ත අනවශ්‍යයි බාහිරව හිතන්නේ කරදරයක් මේක අනවශ්‍ය දෙයක් මෙයාගේ අත්‍යවශ්‍යතාවය නිසා මම මේකට එකඟ වෙන්නම් මට නම් මේකේ කිසිම ප්‍රීතියක් නැහැ ඔය වගේ ගොඩාක් මැසිවිලි ගණනාවක් තිබෙනවා විශේෂයෙන්ම ඔසප් නතර වීම එනකොට හෝමෝනල් චේන්ජස් එනවා ඒගොල්ලන්ට ඒක කරන්නම හිතෙන්නෙම නැහැ ඊට පස්සේ ඔසප් නතර වුණාට පස්සේ ඒගොල්ලන්ට හිතනවා මොකද්ද මේකේ තේරුම මේ වාසියට යන මිනිහට මේක මොකටද ඉතින් අපි දන්නවා පිරිමි අය අවුරුදු 85ක් ගියත් මේක තමයි ඒගොල්ලන්ගේ ඔළුවේ තියෙන පළවෙනි දේ it's true medically it is true they never forget ඒක අමතක වෙන්නේ නැහැ හැබැයි කාන්තාව 45 වෙනකොට යාට මේක හරිම දරා ගන්න බැරි වෙනවා. ඉතින් ඒකට අමතරව විශේෂයෙන්ම පාස්ටර් කෙනෙක් ගෙදරට උපකාර කරන එක දවසේදී හැසිරෙන එක ගැන එහෙම කාසි මේක කරලා ඇති සමහර විට ඒක ගැන විශේෂයෙන් කරන්න වෙයි මම හිතන්නේ. Good. I want you please to dream with me. මාත් එක්ක මේ සිහිනේ දකින්න. Just dream with me about a new world. අලුත් ලෝකයක් ගැන මේ සිහිනේ දකින්න. A new world. අලුත් ලෝකයක්. Where someone who is now, how old is you now? How old are you now? 56. Just stand up. Someone 40, 45, අවුරුදු 45 කෙනෙක් more or නැගිටිනවා. less. 45, 46. Can you අවුරුදු stand up? 45 46.
Okay. Someone 35. අවුරුදු 35ක එක්කෙනෙක් නැගිටින්න Can you අවුරුදු stand, 35 stand වුණා. up? Anyone 35, 34, 35, 33, 33, 34, 35? Good. Someone 25, අවුරුදු 25ක එක්කෙනෙක් 25, 24, 25, 26? Yeah. Yes, no one 15 years old here. No? It slipped in. 15 වෙව මෙතන What- නැහැ නේ 15 Okay, වයස. so time, huh? Yeah. I just want you to see this. මේක දිහා බලන්න. How old are you? 26. And you also 26? 27. Okay, you can be seated. You're a little bit behind the pillar now, for now. Okay, so you see this. This is like 56, 46, more or less. 46, 36, 26. Can you see this is 4 generations? 56 46 36 26 ඒ ආසන්න කාලෙක පරම්පරා හතරක්. I want you to dream about this world දැන් මේ ලෝකේ ගැන මේ සිහිනේ දකින්න. where everyone has a mentor හැම කෙනෙක්ටම සුශීලක කෙනෙක් ඉන්නවා. and a mentee. ඒ වගේම ගෝලයෙක් ඉන්නවා. Because he asks you questions. මොකද ඔහු ඔබෙන් ප්‍රශ්න You අහනවා. don't know the answer. ඔබ උත්තරේ You දන්නේ. run to him. ඔයා එයා ගාවට You දුවනවා. find an answer. උත්තරයක් You හම්බෙනවා. run back to him. එයා ගාවට දුවනවා. Can you see how much you learn ඔබ කොච්චර ඉගෙන ගන්නවද කියලා තේරෙනවද? from the guy pulling you and the guy pushing you? දැන් ඔබ ඉහළට අදින සහ පහළට අදින We call පුද්ගලයෝ it the දෙන්න. pulling and the pushing in mentoring. ඒක One guy is pushing you up and the other one is pulling you up. ජීවිතයේ පුහුණුව ලබන්නේ ඉහළට අදින එක්කෙනයි පහළට අදින And the එක්කෙනයි same with අතරදී. you. ඒත් ඔබත් ඒ වගේ. You get the questions from him. ඔබ අරයාගෙන් ප්‍රශ්න So ලැබෙනවා. he's pushing you. එයා ඔයාව අදින And he is pulling you. උත්තරවලට. මෙයා අදින උඩට. The big problem in the church now, දැන් සභාවේ තියෙන ලොකුම ප්‍රශ්නේ there තමයි is almost zero accountability. ගණන් දීමක් නැහැ බිඳුවයි. There is no pure church without accountability. ගණන් දීමක් නැති සැබෑ පිරිසිදු සභාවක් නැහැ එහෙනම්. So how God will shape us into the image of Jesus දෙවියන් වහන්සේ කොහොමද ජේසුස් වහන්සේගේ ස්වරූපයට අපිව තනන්නේ? is discipleship. මෙන්න මේ ගෝලත්වයේ හරහා පමණයි. We kill the world if we kill discipleship. අපි ගෝලත්වයේ මරා දැමුවොත් අපි මේ ලෝකය මරා දමනවා. No church is worth to be called a church if they do not have discipleship. ගෝලත්වයේ යම් සභාවක නැත්තම් ඒකට සභාවක් කියන එකත් පාපයක්. Discipleship is the DNA of all churches. Supposed to හැම සභාවකම DNA අණුව ඇවිල්ලා be. ගෝලත්වයේ And this will විත් change churches and will change the world. ලෝකේ සභාව වෙනස් කරන්න යන ගෝලත්වයෙන් ලෝකය වෙනස් වෙනවා. Everyone agreeing with me say Amen. මේ සමග එක වෙන අය ආමෙන් කියන්නේ. Everyone who's going to dream with me about this say Amen. මාත් එක්ක මේ සීන දකින්න හැම කෙනෙක්ම ආමෙන් කියන්නේ. Everyone who says, and I will be part of the people that will make this dream come true, say Amen. මේ සිහිනය සැබෑවක් කරනවා මම ඒකේ පංගුකාරයෙක් වෙනවයි කියන හැමෝම ආමෙන් කියන්නේ. Now you deserve your tea. දැන් තේකක් බොන්න සුදුසුයි. පොඩක් ඉන්න පොඩ ඉඳ ගන්න මිනිත්තුවක් තේ බොන්න දෙනවා මිනිත්තුවක් ඉඳ ගන්න. ඊයේ අර කාඩ්පත ඔබට හම්බ වෙලා නැතුව ඔබ ඒක පුරවලා දීලා නැත්තම් පොඩ්ඩක් අත උස්සනවද? ඉන්න තැන ඉඳන් අත උස්සන්න. මොකද අපි බලන්න ඕනේ කී දෙනෙක් ඉන්නවද කියලා. අත හොඳට අත උස්සන්න. කාඩ්පත තාම පුරවලා දීපු නැති ඒගොල්ලන් හොඳට අත උස්සන්න. හරි දැන් ඔයගොල්ලන් එළියට යන ගමන් පිටිපස්සේ ඒ කාඩ්පත් තබා තේ වලින් පස්සේ එනකොට ඉස්සරහා දොරටුවෙන් එන්න එතකොට ඒ කාඩ්පත දෙයි ඒක පුරවලා දවල් ආහාරයට යනකොට ඒ කාඩ්පත නැවත බාර දෙන්න. පැය භාගයකින් රැස් වෙන්න මේ ශාලාවට. Thank you. දැන් පොඩි නිවේදන අනිත් නිවේදනය ඇවිල්ලා මම අනිත් ඒගොල්ලන් ආවෙන් පස්සේ ආයි කාඩ්පත ගැන අහන්නම් මොකද තව කට්ටියක් ඇති දැන් මේ සැසිවාරය එකයි කාල දක්වා යනවා මොකද අපි පළවෙනි සැසිවාරය නවත්තනකොට ටිකක් පරක්කු වුණේ නිසා එකයි කාලයට තමයි දිවා ආහාරයට අපි නවත්තන්නේ අද දිවා ආහාරය මිනිත්තු 45යි. පැයක් නෙමෙයි මිනිත්තු 45යි.
ඒකයි කාලට නැවතුවාම දෙක වෙනකන් දිවාහාරය දෙකට මිනිත්තු 5ක් හරි තියලා එන්න. මොකද හුඟක් දේවල් පාස්ටර් කාසිට ඉවර කරගන්න තියෙන නිසා අපි ඒකට ඉඩ දෙමු. ඒක ප්‍රශ්නයක් නෑ නේ. මිනිත්තු 45ක් කන්න පුළුවන් නේද ඔයගොල්ලන්? හරි. ඉතින් අපි දෙකට ආයි නැවත රැස් වෙනවා. ඒක නිසා මේ අනිත් එක දැන් තමන් පෙන් ඩ්‍රයිව්ස් ගෙනලා තියෙනවා නම් ස්ලයිඩ්ස් අවශ්‍යතාවයක් තියෙනවා නම් මේ ඉදිරියේ ඉන්න අනිත් රොෂාන්ට බාර දෙන්න. මේ ඉන්නේ මේ අයන් මෑන් වගේ ටී-ෂර්ට් එකක් ගහන් ඉන්නේ අයන් මෑන් තමයි. අයන් මෑන්ට කතා කරන්න එයාගේ ඔයගලන්ගේ පෙන් ඩ්‍රයිව් වලට දාලා දෙයි අවශ්‍ය ස්ලයිඩ්ස් ටික. හැබැයි ඔබ පෙන් ඩ්‍රයිව් ගෙනලා නැතුව ඊමේල් කරන්න අවශ්‍ය නම් ඊමේල් ඇඩ්‍රස් එක දෙන්න. එතකොට ඒකත් ඊමේල් කරයි. දැන් තව කවුරු හරි ඉන්නවද ඊයේ දවසේ කාඩ් පොත පුරවපු නැති අය? රොෂාන් තව එක්කෙනෙක් ඉන්නවා කාඩ් පොත පුරවපු නැති අය. අත උස්සගෙන ඉන්න එනකල් ළඟට. කාඩ් පොතක් පුරවලා දීලා නැති අය. ඉතින් කාඩ් පොතක් පුරවපු නැති අය මේ අර අයන් මෑන් ඉල්ල ගන්න කාඩ් පොතක් අත උස්සවගෙන හිටියොත් අයන් මෑන් ඇවිල්ලා දෙයි. ඔබට පෙන් ඩ්‍රයිව් එකට ස්ලයිඩ්ස් අවශ්‍ය නම් අයන් මෑන්ට කතා කරන්න හැබැයි නැත්නම් ඉස්සරහා ඉන්න මෙතන සහෝදරයාට කියන්න. ඒගොල්ලන් ඒක දාලා දෙයි. දැන් ඔය කාඩ් පොත ලැබුණු අය දවල් ආහාරයට යනකොට මේ රෙජිස්ට්‍රේෂන් ඩෙස්ක් එකේ කාට හරි ඒ කාඩ් පොත බාර දෙන්න. මොකද ඒ විස්තර ඊට අවශ්‍යයි World Needs a Father ඔෆිස් එකට අපගේ සහභාගීකමටයි. ඔබට ලැබෙන්න ඔබට දෙන්න තිබෙන ඒ සර්ටිෆිකේට් එකේ නම සඳහන් කිරීම සඳහා ඒක අවශ්‍යයි. ඒ කාඩ් පොත ලැබෙන්න සලස්වන්න. Okay? Am I on? Good. Yeah. Friends, just another announcement. දැන්වීමක් තිබෙනවා මිත්‍රවරුනි. There is a youth program called VLJ. You didn't say this now. So this stands for Victorious Living Journey. දැන් අපේ තරුණ වැඩසටහනක් තිබෙනවා VLJ කියලා. ඒකට කියන්නේ V එකෙන් අදහස් කරන්නේ Victorious ජයග්‍රාහී කිතුණු ගමන. Roshan, where's Roshan now? රොෂාන් The guy with the Iron Man t-shirt. අයන් මෑන් That ටී-ෂර්ට් guy? එකක් දාගෙන හිටියේ. එයා තමයි රොෂාන්. You can contact him on this. This That- is a leadership program for teenagers. දැන් මේක නායකත්ව පුහුණුවක් විශේෂයෙන්ම ගැටවර වයස ළමයින්ට මල්වර වයස ළමයින්ට සූදානම් කළා වූ අවුරුදු 12-19. I wrote this program years ago for Sri Lanka වැඩ අවසර ගණනාවකට ප්‍රථමයෙන් ශ්‍රී ලංකාව උදෙසා මම මේ වැඩසටහන ලිව්වේ. because the main focus is identity and purpose. මේකේ ප්‍රධානම අරමුණ තමයි අනන්‍යතාවය සහ ජීවිතයේ අරමුණ කියන එක ගැන. And my son and his friends, they improved the program so much. මගේ පුතත් ඔහුගේ මිත්‍රයනුත් මේ වැඩසටහන තව ගොඩක් දියුණු කරා. So it has experiential learning with it. So ඒකත් එක්ක you do a lot of fun stuff. අත්දැකීම් සමග අධ්‍යයනයක් ඒකේ තියෙන්නේ. ක්‍රියාකාරකම් බහුලව You තියෙනවා. can train your youth in leadership. ඔබගේ තරුණයන්ට නායකත්වය ගැන උගන්වන්නට පුළුවන්. Okay, so please, Roshan, that guy that came in there right now, අර කළුයි සුදුයි ටී-ෂර්ට් එකක් ඇඳගෙන පිටිපස්සේ ඇවිදින්නේ රොෂාන්. my son came to train them here මගේ පුතා ඇවිල්ලා Sri Lanka. රොෂාන් සහ කණ්ඩායම පුහුණු කරා. so that they can train you. ඒ අය ඔබව පුහුණු කරන පිණිස. There's a team now දැන් කණ්ඩායමක් තිබෙනවා. that can train your youth leader ඔබගේ තරුණ සභාවේ නායකයව තරුණ නායකයව පුහුණු කරන්නට so that the youth leader can do the program. ඒ තරුණ නායකයාට සභාවේ තරුණයන්ට වැඩසටහන කරන පිණිස. So it's to empower your own youth leaders. ඔබගේම තරුණ නායකයන්ව මෙලෙස සන්නද්ධ කරමු. Got it? හරිද? Your number, Roshan, your number again? 778 799 099 099 123 0778 099 123. රොෂාන්ගේ නම්බරේ ඕනනම් ලියා ගන්න 077යි 80යි 99යි 123. Okay, good. Last questions on table of support. ඔබට උපකාරක මේසය ගැන
ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න පුළුවන්. මිත්‍රයන් 10 දෙනාගේ. All the people from the same country? No, that's not necessary. දැන් මේ උපකාරක මේසේ අපිට උපකාර කරන මිත්‍රයන් එකම රටකින් තෝරගන්න ඕනද කියලා අහන්නේ. ඒක අත්‍යවශ්‍ය නැහැ. It's just important that you see the mentor once a month. වැදගත් වන්නේ ඔබේ සුශීලකව ජීවිතේ පුහුණු කරන්නව මාසකට වතාවක් හම්බ වෙන එක. When they are young, up to 23, I think the meeting should be once every 2 weeks. තරුණ වයසේ ඉඳලා 23 දක්වා හැම සති දෙසතියකටම වතාවක් කරන්න තියෙනවා නම් හොඳයි. I think after that once a month is fine. ඊට පස්සේ මාසකට වතාවක් හම්බුණත් ඇති. And when you're old as I, then I see my mentor because he's 80 years old, maybe 3 times a year. දැන් මගේ වයසට වගේ ආපුවාම එයාට අවුරුදු 80යි මගේ මෙන්ටට. ඉතින් අපි අවුරුද්දකටම 3 වතාවක් විතර හම්බ වෙන්නේ. Mentoring through Skype is not the best. ස්කයිප් වලින් මෙන්ට කරන්න හොඳම ක්‍රමයක් නෙමෙයි. It's okay if no other possibility, වෙන but ක්‍රමයක් නැත්තම් කමක් නැහැ. you can still hide things through එතකොට Skype. ගොඩක් දේවල් හංග ගන්න පුළුවන් කැමරාවේ. Any other question? Do they have to meet in one place or? No, the mentor and the mentee meets individually, but the whole group, they don't have to meet. If they meet sometimes and celebrate, it's great. ඉඳලා හිටලා හම්බෙලා සමරුවාට කමක් නැහැ. නමුත් එකම මේසයකට එන්න ඕන So නැහැ. for your birthday, you can get all of them. උපන් දිනේට ඔක්කොලන්ටම ආරාධනා කරන්න. Have a great birthday. හොඳ උපන් දින සමරුමක් තියන්න පුළුවන්. But the idea is just the mentor and the mentee, and then separately, that your mentee and his mentees. දැන් මෙන්ටර් එක්ක ඔබේ සම්බන්ධතාවයත් ඔබ පුහුණු කරන්න සමග ඔබේ සම්බන්ධතාවයත් මේ ලෙස පවත්වාගෙන යන්න. Any more questions? තවත් ප්‍රශ්න තියෙනවද? දැන් හොඳද කියලා අහනවා. හිතන්න උදාහරණයකට මගේ සුශීලකව තෝරගන්න එක්කෙනාම එයාගේම බහර්යාවව මගේ බහර්යාව ඇගේ සුශීලක හැටියට තෝරා ගැනීම හොඳද කියලා. This is the preferred way to do it. ඒක තමයි හොඳ So it's කියලා. the best way to do ඒක it like තමයි this. හොඳම කියලා අපි යෝජනා But කරන්නේ. it's not the only way. හැබැයි ඒක නෙමෙයි තියෙන එකම ක්‍රමය. So because if I mentor this guy and my wife mentors his wife, then we will make 100% sure they will never divorce. දැන් මමයි මගේ බහර්යාවයි මගේ ගෝලයාවත් එයාගේ බහර්යාවත් පුහුණු කරනවා නම් ගෝලත්වයට ගෙනෙනවා නම් ඒ දෙන්න ගොඩාක් ඉඩ දෙනවා දික්කසාද වෙන්නේ නැහැ කියලා. If we hear they think of that, we move into their house. අපි දැනගත්තොත් එහෙම දෙයක් තියෙනවා කියලා අපි යනවා ඒගොල්ලන් ගෙනියස් රැකෙන්න. If they don't want us in the house, we take a tent, we in the garden, we pitch the tent in the garden. ඒගොල්ලන් කැමති නැත්තම් ගෙදර ඉන්නවට අපි ගිහිල්ලා කූඩාරමක් ගහගෙන වත්තේ හරි ඉන්නවා. No one of our mentees will ever divorce. It's දැන් impossible. අපේ ගෝලයන් එක්කෙනෙක්වත් දික්කසාද නම් වෙන්න යන්නේ නැහැ. And so that helps a lot. ඒක ලොකු උපකාරයක් වෙයි. Okay, all good? Yes, last one. Can your father be your mentor? Yes. තාත්තට මෙන්ට වෙන්න පුළුවන්ද? ඔව්. Yes, he can. පුළුවන්. Okay. I don't follow now. So you and your wife, you go to your mentor, and she goes to his wife. Yeah, you don't go together. You must have separate times too. You and the man, and she must have separate with the woman sometimes, and then sometimes you can have together. No, I think what she's asking is, now he comes to you, say you're the mentor. Yeah. With a problem. Now the wife goes to a different mentor and it's not your wife. Oh, okay. I think what she wants clarification, the mentors talking to each other. Oh, yeah. Okay. Do the mentors have to talk to each other? Yes. දැන් ප්‍රශ්නේ මේකයි නිකන් උදාහරණයකට හිතන්න
මම යනවා එක පුහුණු කරුවෙක් ගාවට සුශීලක කෙනෙක් ගාවට මගේ භාර්යාව ඇය තෝරගන්න වෙන තැනැත්තියක් ඔහුගේ භාර්යාව නොවන සුශීලක. දැන් අපි දෙන්න අතර ප්‍රශ්නයක් ආපුවාම ඒ සුශීලක දෙදෙනා අතර යම්කිසි සම්බන්ධතාවයක් පවත්ව ගන්න ඕන අපිට උපදෙස් දෙන්න කොහොමද ඒක කරන්නේ? Yeah. Just before we came here, the mentors of my one daughter, දැන් they are not me and my wife, other people. දැන් මගේ එක දුවකගේ මෙන්ටෝ ඇවිල්ලා මමයි භාර්යාවයි and නෙමෙයි. her husband, එයයි එයාගේ they came together so that they could have a combined strategy. එයා ඒ භාර්යාවයි ස්වාම පුරුෂයයි එකතු වෙලා රැස්වීමක් තිබ්බා යම්කිසි දෙයකට පිළිතුරු සපයන්න. I didn't explain it well. Yeah. Yeah, my mentor talks to my wife's mentor. Okay, about us. My mentor talks to my wife's mentor about us. No, it's not, there's no rule that you and your wife must select the same couple, you know. No, you can have a mentor, she can have another mentor that is not married to this guy. She does not have to be married to this guy. Okay? So it's okay if they are not married. දැන් අපි තෝරගන්න මෙන්ටර් වරුන් දෙදෙනා විවාහක මටයි භාර්යාවටයි ඉන්න මෙන්ටර් කෙනෙක් ඇවිල්ලා විවාහ වෙච්ච එකම ස්වාම පුරුෂයා භාර්යාව වෙන්න ඕනේ නැහැ කියලා ඒ සාකච්ඡාව ගියේ. There's another question here. If the couple has a problem, දැන් අනිත් ප්‍රශ්නේ තමයි දැන් හිතන්න ස්වාම මාකටයි මගේ භාර්යාවටයි දෙන්නටම ප්‍රශ්නයක් තියෙනවා. එයාගේ මෙන්ට වෙන එක්කෙනෙක් මගේ මෙන්ට වෙන එක්කෙනෙක් අපි කා ගාවටද යන්නේ? එයාගේ එක්කෙනා ගාවටද මා ගාව මගේ එක්කෙනා ගාවටද? I don't mentor ladies. I'm a pastor, but I don't mentor ladies. Okay? I mentor men. So if they come to me, the wife cannot come to me. She can go to her mentor. If it is my wife, fine. If it is another mentor, fine. She goes there. I talk to the men. දැන් මම පාලකවරයෙක් හැටියට කාන්තාවකට මෙන්ටර් කෙනෙක් වෙන්නේ නැහැ. So if you come to me and you say my wife has a problem, I cannot speak to her. I listen very carefully. And then I say, so what are you going to do? And then you say, no, she's got a problem. I say, no, what are you going to do? Then I teach you how to deal with the problem. I don't teach her. Then I say, tell her to go to her mentor too, or ask her. But I teach you, I don't teach her. දැන් කාරණාව තමයි මමයි මගේ භාර්යාවයි ඉන්නවා අපි අතර ප්‍රශ්නයක් ඇති වෙනවා දැන් මං කා ගාවටද යන්නේ කාසි කතා කරලා කියන්නේ කාසි ඇවිල්ලා මෙන්ටර් කරන්නේ කාන්තාවට එතකොට මගේ භාර්යාව අරගෙන එයා ගාවට ගිහිල්ලා හරියන්නේ නැහැ මොකද එයා භාර්යාවට උපදෙස් දෙන්න යන්නේ එයා උපදෙස් දෙන්නේ පුරුෂයාට තමයි එයා කියන්නේ යන්නේ මේ ප්‍රශ්නේ වගකීම භාර්යාවගේ නෙමේ ඔයා මොනවද කරන්න යන්නේ ඔයාගේ ප්‍රශ්නේ හරි ගස්ස ගන්න මම උපදෙස් දෙන්නම් එයාගේ ප්‍රශ්නේ හරි ගස්ස ගන්න එයාගේ මෙන්ටර් ගාවට යන්න ඕන We must finish this now. Is that okay? So please dream with me. මාත් එක්ක මේ සිහිනේ දකින්න Heaven in the house. ස්වර්ගය අපේ නිවසේ My wife has a mentor. මගේ භාර්යාවට ඉන්නවා සුශීලක කෙනෙක් So Jesus uses her mentor to shape her life. දැන් ජේසුස් වහන්සේ ඇගේ සුශීලකව පාවිච්චි කරනවා ඇව තනන්ට And Jesus uses my mentor to shape my life. ජේසුස් වහන්සේ මගේ සුශීලකව පාවිච්චි කරනවා මාව අඹන්ට So that there can be heaven. එතකොට ස්වර්ගය ගෙනෙන්න පුළුවන් But all my children have mentors. මගේ සෑම දරුවෙක්ටම සුශීලක කෙනෙක් ඉන්නවා I am my son's mentor. මම තමයි මගේ පුතාගේ සුශීලක But my daughters have other mentors. මගේ දරුවන් මගේ දූවරුන්ට වෙනස් අය ඉන්නවා But if I'm not there, මම එතන නැත්තම් my son has two friends. මගේ පුතාට
හිතයිෂී මිත්‍රයන් දෙන්නෙක් ඉන්න අභ්‍යන්තර කවේ. that ask him, එයාගේ ප්‍රශ්න අහන. do you watch pornography? ඔයා අසභ්‍ය දේ බලනවද? So I, as a father, මම තාත්තා කෙනෙක් හැටියට I relax. මම නිදහසේ ඉන්නේ. I have 10 people මට 10 දෙනෙක් ඉන්නවා. watching that my son walks with Jesus. මගේ පුතා ජේසුස් වහන්සේත් එක්ක ගමන් කරනවා නැද්ද කියලා බලන්න. Heaven, ස්වර්ගයේ තියෙන්නේ. I relax. නිදහස්. Kingdom of God is in the house. දෙවියන් වහන්සේගේ රාජ්‍ය මගේ නිවසේ. Dream that this will happen with your family. මේ දේ ඔබේ පවුලෙත් වෙන්න පුළුවන්. All the fathers that have teenagers ගැටවර වයසේ දරුවන් ඉන්න හැම තාත්තා කෙනෙක්ම are concerned. They are concerned එයා සැලකිලිමත්. because there are many things හේතු ගණනාවක් නිසා. that you can try to say to a teenager. ඔබ බොහෝ දේවල් මේ ළමයාට කියන්න පුළුවන්. He will not listen to you. එයා ඔබට අහුම්කම් දෙන්නේ නැහැ. But if he is 16 years old අවුරුදු 16ක් වුණොත් and there's a great 22-year-old guy අවුරුදු 22ක හොඳ තරුණයෙක් ඉන්නවා. that mentors him, එයාව පුහුණු කරනවා ගෝලත් life වෙනගෙන. will be impacted. එයාගේ ජීවිතය ගොඩ නැගුවොත් ජීවිතය වෙනස් වෙන්න යනවා. Because God made teenagers like this. මොකද දෙවියන් වහන්සේ ගැටවර වයස ළමයින්ව හැදුවේ මේ ආකාරයෙන් There සම්බන්ධයෙන්. is a time that he must say to dad and to mom, wait. Back off. ඒගොල්ලන් ඒ වයසේදී කියනවා තාත්තටයි අම්මටයි පොඩ්ඩක් දුරස් වෙලා ඉන්න. And that he will learn from other young leaders. ඒගොල්ලන් වෙනත් තරුණ නායකයන්ගෙන් ඉගෙන ගැනීමට ප්‍රවණතාවයක් දක්වනවා. If you have a very selfish 14-year-old daughter, ඔබට ඉන්නවනම් ආත්මාර්ථකාමී අවුරුදු 14ක දියණියක්. her whole life is just about her. එයාගේ මුළු ජීවිතේම එයා වටා තමයි තියෙන්නේ. The reason for that is හේතුව තමයි she does not have a mentee. එයාට ගොඩනගන්න ගෝලත්වයට ගේන්න කෙනෙක් එයා තෝරගෙන නැහැ. That's why. ඒක නිසා එහෙම වෙලා තියෙන්නේ. She must have a mentee. එයාට පුහුණු කරන්න ගෝලෙක් ඉන්න ඕන. And if she has a mentee, එයාට ගෝලෙක් ඉන්නවනම් she will look for a mentor. එයා එතකොට Because the සුශීල mentee කෙනෙක් will හොයනවා. ask questions. මොකද එයා අහන ප්‍රශ්න වලට උත්තර නැතුව ගියාම And then she has to run to someone else. එයා තාම් කෙනෙක් ගාවට යන්න ඕන එයාට උත්තර ලබා ගන්න. All good? හොඳද? Okay. හරි. Finish. Table of support. All right? උපකාරක මේසේ අවසන් වුණා. Okay, now, page 48. 48 වෙනි පිටුව. Page 48. 48. Now, after friends, values and friends, මිත්‍රයන් සහ වටිනාකම් වලින් පසුව we come to choices. අපි තීරණ වලට එන්නේ. Now, here, මේ ස්ථානයේ just very quickly, 1 minute. ඉක්මනින් Just mark. You see, there is a list that you can choose. What do you want to be? ඔබ විය යුතු පුද්ගලයා ගැන එතන තියෙනවා chart එකක්. What do you want to be spiritually? What do you want to be physically? Just mark quickly. One. එතන 48 වෙනි පිටුවේ තියෙනවා ශාරීරික, චිත්තාවේගී, සමාජීය කියලා එකෙන්. දැන් ඔබ තෝරගන්න මේකෙන් කවුද ඔබ වෙන්න ඕන? ගුණාංග කීපයක් 5ක් 6ක් පල්ල හැදිලා තිනවා. ඒ වලින් හැම අංශයකින් මේක තෝරගන්න. Not who you are, what you want to be. දැන් ඔබේ තත්වය නෙමේ ඔබ වෙන්න බලාපොරොත්තු වෙන පුද්ගලයා තෝරගන්න. 48 පිටුවේ. Quick. Okay, very quick. Show to your coach. Very ඉතාමත් quick. ඉක්මනින් ඔබ තෝරගත්තා නම් ඔබගේ පුහුණු කරුවට පෙන්වන්න. Coach, this is it. This is what I want to be. පුහුණු කරුවා මට මේකයි වෙන්න ඕන මගේ ජීවිතේ ළඟා කරගන්න ඕන. Very quick. Show your coach. Quick. ඉතාමත් ඉක්මනින් පුහුණු කරුට.
Okay, now can you think if your children do this and they show you, Dad, this is what I want to be. නිකන් හිතන්න ඔබේ දරුවන් මේක ව්‍යායාමයේ කරලා ඔබට පෙන්නුව තාත්තේ මට මේ පුද්ගලයා තමයි වෙන්න ඕන. And they show their mentor, this is what I want to be. ඒ වගේම එයාගේ මෙන්ටර්ට පෙන්නනවා මේ පුද්ගලයා තමයි මම වෙන්න ඕන. You can help them to become that. ඔබට පුළුවන් උපකාර කරන්න යාට ඒ කෙනා වෙන්න. Interesting, okay? So identity. Identity is what you choose. අනන්‍යතාවය අපි තෝරගන්න දෙයක්. You choose your physical condition. ඔබගේ බෞද්ධ ශාරීරික තත්වයේ තුල තෝරගන්නවා. Choose your spiritual focus. ඔබගේ ආත්මික අවදානම මොකක්ද කියලා ඔබ තෝරගන්නවා. And the other things as well. ඒ වගේම අනිත් අංශ 6ම ඒ වගේ අපි තෝරගන්නවා All පුද්ගලයාව. right? This is easy. මේක පහසුයි. If you train people, ඔබ සෙනගව පුහුණු කරනවා. give them the list. Give them the list. මේ ලයිස්තු ඒගොල්ලන්ට ලබා දෙනවා. Ask them to mark. ඒගොල්ලන්ගෙන් ඉල්ලන්න මේක ලකුණු කරන්නයි And then කියලා. ask them to discuss. සාකච්ඡා කරන්න ඉඩ හරින්න. How are you going to make sure that you become that? දැන් ඔබ මේ කියන පුද්ගලයා වෙන්න කොහොමද ක්‍රියා කරන්නේ? And you find practical ways ප්‍රායෝගික පිළිතුරු හොයාගන්න එකට. of doing that. Okay? හොඳද? එහෙම හොඳයි. Good. And that brings us to the end of chapter 7. දැන් ඒකත් සමග අපි 7 වෙනි පරිච්ඡේදය අවසන් කරනවා. So now we talked about authority අපි ආධිපත්‍ය ගැන කතා කරා. and we talked about identity. ඊට පස්සේ අනන්‍යතාවයේ ගොඩනැගීම ගැන කතා කරා. The next one is emotional security. ඊළඟ කාරණා වගකීම තමයි Okay, now friends, චිත්තාවේගී සුරක්ෂිතතාවය. listen carefully. හොඳින් අහුම්කම් දෙන්න. Everyone in this room, මේ ශාලාවේ හැම කෙනෙක්ම everyone, හැම කෙනෙක්ම switch off your phone. ඔබේ දුරකථනයේ Off, ස්විච් not ඔෆ් කරන්න. silent. Off. සයිලන්ට් දාන්න එපා ඔෆ් කරන්න. Off. හැම කෙනෙක්ම. You don't have to make notes on the phone. No, off. You Them- don't touch your phone. Kill him. ෆෝන් එකේ නෝට් ලියනවා බයිබලේ බලනවා කියන්න එපා ෆෝන් එක ඔෆ් කරලා දාන්න. This is the only session when I say this. මේ සැසිවාරයේදී විතරයි මම මේක කියන්නේ. There's a reason. ඒකට හේතුවක් තියෙනවා. This next hour මේ පැය is 90% of the training. මේ පුහුණුවෙන් 90%ක් කව කරන්න යනවා. This is the most important. මේක තමයි ඉතාමත්ම The වැදගත්. next කොටස. hour. මේ පැය Every time හැම වෙලාවකම I do this, මේ සැසිය කරද්දී the phone rings දුරකථන නාද වෙනවා. because Satan talks to your family සාතන් ඔබේ පවුල තුලින් ඔබට කතා and කරනවා. tell them to phone you. ඊට පස්සේ ඒගොල්ලන්ට කියනවා ඔබට කතා කරන්න දැන්. Amen. ආමේන්. I want to kill it. දැන් Okay. මම කතා කරන්න බැරුව යන්න If you මරලා are a දෙනවා. medical doctor ඔබ වෛද්‍යවරයෙක් නම් and you are on call, ඔබ ඔන් කෝල් නම් ඉන්නේ bring your telephone to me. ගේන්න දුරකථනේ මා ගාවට. Put it down there මෙතනින් තියලා තියන්න. so it can ring ya. මෙතන නාද වෙයි. Okay? Good? Zero telephone. දුරකථනේ දැන් විසන්ධි කරන්න. The other thing that happens, you will feel sleepy. අනිත් දේ තමයි සිද්ධ වෙන්න පුළුවන් නිදිමතක් එන්න පුළුවන්. Because if you miss the next hour, මොකද ඔබට මේ පැය අහිමි වුණොත් your whole training is unsuccessful. ඔබගේ මුළු පුහුණුවම අසාර්ථක පුහුණුවක් වෙන්න යනවා. This is how important it is. මේ තරම් මේ සැසිය වැදගත්. So, coach, පුහුණු කරුවෙනි now I need you. මට ඔයාගේ උපකාරය ඕන. The guy cannot sleep. මේ පුද්ගලයාට නිදා ගන්න දෙන්න එපා. If you see he sleeps, නිින්ද යනවා වගේ දැක්කොත් this is what you do. ඔබ මෙහෙම තමයි කරන්න You ඕනේ. lick your finger, ලෙව කාලා මූණේ ගහන්න. so every time it goes like that. ටික වැඩියනුත් එක්ක කරන්න පුළුවන්. Okay. කරලා ගහන්න. Is that okay? All right. Also, you don't have to read. You put away your books. දැන් ඔබේ පොත් කියවන්න ඕනත් නැහැ. ඒවත් පැත්තකින් තියන්න. If you want to write, it's fine, ලියා ගන්න ඕන නම් කමක් නැහැ. but don't read. කියවන්න යන්න එපා ඒකේ තියෙන සටහන්. You just listen. හොඳට අහුම්කම් දෙන්න. Because this session මේ සැසිය wants to speak to your heart. ඔබේ හදවතට කතා කරන්න හදලා තියෙන්නේ. Okay? You ready? හරිද? සූදානම්ද? All right. ඕකේ. 50 minutes. විනාඩි That's 50. all. Coach, only 50 minutes. මිනිත්තු 50යි අවදියෙන් තියාගන්න After තියෙනවා. that, you can sleep. ඊට පස්සේ නිදා ගන්න කමක් නැහැ. After that, you can sleep for the rest of the day. ඊට පස්සේ මුළු දවසම නිදා ගත්තත් කමක් නැහැ. All right? හරිද? Okay. හරි. 50 minutes. විනාඩි This 50. is the most. Let me pray. යාඥා කරමු. Father God, පියාණනි. I pray for your presence here and now. දැන් ඔබ වහන්සේගේ අභිමුඛත්වය ඉල්ලා Holy යාඥා Spirit. කරනවා. ශුද්ධාත්මයනි. I pray that you will be the trainer. ඔබ වහන්සේ පුහුණු කරුවෙන්ට. That they will not even hear me. ඔබ වහන්සේ මාව ඔවුන්ට
නැතත් කමක් නැහැ. but that they would hear the Holy Spirit සුදාත්මයන්ගේ ඔබ වහන්සේට ඇහුම්කන් speaking දෙන්න. to their hearts. ඔවුන්ගේ හදවතට කතා Lord, කරන්න දෙන්න. I know ස්වාමිනී මම දන්නවා. if they obey what you say to them now, දැන් කියන දෙයට ඔවුන් කීකරු වෙනවා නම් the house will change into heaven. ඒ නිවස ස්වර්ගයක් වෙන්න යනවා. And I pray that this will happen. මම යාඥා කරනවා මේ Come, දේ Holy සිද්ධ Spirit. වෙන්න. එන්ට සුදාත්මයන් Change lives now. ජීවිත වෙනස් කරන්නට. In Jesus I pray. යේසුස් වහන්සේගේ නාමයෙන්. Amen. ආමේන්. Good. හොඳයි. Now, I'm going to tell this story to make it easy. දැන් මම මේක කතාවකින් කියන්න යනවා පහසුවෙන්ට. And not to sleep. නිදා ගන්න නෙමෙයි. Okay. So, let me tell you when I started to search for my wife. දැන් මගේ භාර්යාව හොයාගන්න මම පටන් ගත්ත විදිය ඔබට කියන්නම්. I was 5 years old මට අවුරුදු 5යි එතකොට. when I started to look for my wife. මගේ අනාගත භාර්යාව හොයන්න පටන් ගත්තාම. I remember that day, දැන් මට මතකයි ඒ දවසේ. my mother was sewing a dress. මට මතකයි මගේ මව් ගවුමක් මහනවා. And I said to her, Mom, මං කිව්වා අම්මේ what kind of wife should I get? මම කොයි වගේ භාර්යාවක්ද හොයාගන්න ඕන. Then my mother said, මගේ අම්මා කිව්වා your wife should be like this. ඔබගේ භාර්යාවගේ එක ලක්ෂණයක් මේ වෙන්න ඕන. She should be able to do that. එයාට මේ දේ කරන්න පුළුවන් Be වෙන්න like ඕන. that. ඒ වගේ හැසිරෙන්න ඕන. I listened මං අහුම්කන් and දුන්නා. I thought, this is easy. මං කිව්වා මේක නම් ලේසි. My mom is like this. මගේ අම්මා මේ වගේ. My mom is like this. මේවා දෙවෙනි කාරණාවත් එයා My mom වගේ. is like this. මගේ අම්මා ඊළඟ කාරණාවත් ඒ වගේ. I had a fantastic mom. මට අනර්ග මවක් So හිටියා. I decided, මං තීරණය කරා I just study my mom මගේ අම්මව අධ්‍යයනය කරලා and then I know what wife to get. මට කොයි වගේ භාර්යාවද හොයාගන්න ඕනයි කියලා හොයාගන්න පහසුයි එහෙනම්. So I studied my mom. මගේ අම්මා ගැන අධ්‍යයනය I කරා. watched everything. ඇය කරන හැම දෙයක්ම බලාගෙන හිටියා. How she kissed my dad. මගේ තාත්තාව සිමින්න How she කොහමද? made the food. Everything. ගෙදර කෑම හදන විදිය ගෙදර තියාගෙන හැම දෙයක්ම බැලුවා. For 11 years, අවුරුදු 11 තිස්සේ I බලන් හිටියා. studied my mother. මගේ අම්මව බලාගෙන හිටියා. Then I was a specialist. දැන් මම විශේෂඥයෙක් මේ වෙනකොට. Because you are a specialist after 10,000 hours. මොකද පැය 10,000ක් පැය 10,000ක් ගත කරොත් ඔබ ඒක සම්බන්ධ විශේෂඥයෙක්. Anything you do for 10,000 hours. ඔබ යම් දෙයක් සඳහා පැය 10,000ක් වැඩ කරොත් ඔබ විශේෂඥයෙක් ඒ ගැන. Okay, there was only one thing missing. දැන් එක දෙයයි අඩු. My mom was beautiful. මගේ අම්මා ලස්සනයි. The people said, මිනිස්සු කියනවා but to me she was not sexy. මට නම් එයා එච්චර නිකන් සරාගික පෙනුමක් තිබ්බේ She නෑ. was this mom. එයා අම්මා Mom. විතරයි. I wanted a sexy wife. මට ඕන වුණා සෙක්සි වයිෆ් කෙනෙක්. I did not know this before. මම මෙව්ව දැනගෙන හිටියේ නෑ ඉස්සෙල්ලා. But when I was 12 years old, the testosterone kicked in. අවුරුදු 12 වෙද්දී ටෙස්ටොස්ටරෝන් ඇඟ ඇතුලේ වැඩ කරන්න පටන් ගත්තා. And then I realized, no, I must do my research broader than mom. මම හිතුවා දැන් මෙහෙම අම්මාව බලාගෙන ඉඳලා හරියන්නේ නෑ මගේ අධ්‍යයනය පුළුල් කරන්න ඕන. So I started to watch other women. ඊට පස්සේ අනිත් කාන්තාවන් දිහා බලන්න පටන් Okay. ගත්තා. Now we did not have cell phone and movies. Well, we didn't have TV. දැන් ජංගම දුරකථන රූපවාහිනිය Few කාලේ තිබ්බේ නෑ. movies, Marilyn Monroe, few movies. ඒවා තිබ්බේ පැරණි රුක්මනී දේවිගේ But වගේ ඒවා. summer holidays. ඈ? Summer holidays. දැන් ඇවිල්ලා සමයක ඇවිල්ලා On නිවාඩු the කාලේ. beach. බීච් එකට ගිහිල්ලා වෙරළට ගිහිල්ලා. 8 hours per day you study women. දැන් මොනවද වෙන්නේ වෙරළේ දවසට පැය 8ක් කාන්තාවන් අධ්‍යයනය කරනවා. Man, did I study them. මම හොඳට කරා මේ The way අධ්‍යයනය. the way they walk. Yeah, they ඇවිදින walk. විදිය. Man, they walk so beautifully. ලස්සන්ට Okay. මේ රූමත් කාන්තාවන් ඇවිදිනවා. The hips you study. බලන්න ඉන The legs you study. පා The neck you study. ගෙල The arms you study. දෑත් I will not tell you everything that you study. ඊට පස්සේ බලලා අධ්‍යයනය කරපු හැම තැනක්ම ගැන මම කියන්න යන්නේ නැහැ. But when I was 19 years old, දැන් අවුරුදු 19ක් වෙද්දී I was a specialist in that too. දැන් ඒකෙනුත් මම විශේෂඥ තත්ත්වයටපත් වුණා. I knew exactly how my wife should look. දැන් මම දන්නවා මගේ භාර්යාව කොයි වගේ වෙන්න ඕනද. Then also in my culture, මගේ සංස්කෘතියේ white South African culture, දැන් සුදු සමක් තියන අයගේ dating is allowed. ඩේටිං තිබ්බා. ඩේටිං කියන්නේ අර So I thought, this is a good idea. මම හිතුවා ඒකත් හොඳයි විවාහ වෙන්න ඉස්සලා කාලයක් ගත කරන You හඳුනා date ගන්න. girls,
You date girls, you kiss them, ඩේට් එකට යනවා කිස් කරනවා hold their hands, and drink අල්ල coffee. ගන්නවත් you know. කෝපි බොනවා And you learn a lot. දැන් ඒක ගොඩක් ඉගෙන ගන්න පුළුවන් So I kissed my first girl when I was 10. මං අවුරුදු 10 දී තමයි පළවෙනි ගෑනු ළමයාට කිස් එකක් දුන්නේ At the church. ඒකත් පල්ලිය ඇතුලේ කරේ The church is the best place to kiss a girl. ඔයගලන් දන්නවද පල්ලිය තමයි කිස් කරන්න හොඳම තැන I now promote it very strongly with the youth. දැන් මම තරුණයන් එක්ක ගොඩක් කතා කරනවා I'll tell you why. මම කියන්නේ I ඇයි kissed this girl and she looked really happy, but her twin sister was not happy. දැන් මම කිස් කරේ පළවෙනි වතාවට නියුන් දරුවන්ව මං ඉස්සෙල්ලාම අක්කට කිස් එකක් දුන්නාම මං දැක්කා එයාගේ නියුන් සහෝදරිය අරයා ප්‍රීතිමත් වුණත් එයා ප්‍රීතියෙන් හිටියේ නෑ So I kissed her too. මං එයාටත් උදව් කරා එයාවත් කිස් කරා මං And, ගිහිල්ලා and this is the only thing you can learn at the church. දැන් පල්ලියෙන් ඉගෙන ගන්න පුළුවන් හොඳම දේ මේකයි Because you have passion, ඔබට තියෙන උනන්දුව but the church teaches you compassion. සභාව ඔබට උගන්වනවා අනුකම්පාව Okay. So both were happy. දැන් කම්පාවයි අනුකම්පාවයි එකතු වුණාම භූමි කම්පාවක් So එනවා after that, I had other girls, ඊට පස්සේ තව ඒ වගේ ගෑනු ළමයි හිටියා drank coffee with many. මම ගොඩාක් කෝපි බොන්න ආසයි මේගොල්ලන් එක්ක So by 19 years again, ආපහු අවුරුදු 19 වෙද්දි I knew I want this of this girl and that of that girl and that of that girl in my wife. දැන් මගේ මේ ලයිස්ට්ෙන් අර ගෑනු ළමයින්ගේ මේ ලක්ෂණය මේ ගෑනු ළමයින්ගේ මේ ලක්ෂණය එක එක ලක්ෂණ ඕන වුණා මට දැන් මගේ අනාගත භාර්යාවගේ And then also I'm an idealistic person. ඒ වගේම මම So also just dreaming. I dreamt about this must be my wife, this. I did not see this anywhere, but my wife had to be. දැන් මම ඇවිල්ලා අර මම දැක්කා සමහරක් මිනිස්සුන්ගේ නැති දේවල් මම දැක්කා සිහිනෙන් වගේ මේ දේවල් තියෙන්න ඕන මගේ භාර්යාවගේ So ජීවිතේ by 19 years old, all the studies were completed. අවුරුදු 19 වෙද්දි මේ අධ්‍යයනයන් ඔක්කොම අවසන් කරා මම I was a specialist and I was ready. මම විශේෂඥයෙක් දැන් ලෑස්ති හොයාගන්න And then I saw this woman. පාටම දැක්ක මේ කාන්තාව Wow. I just talked 5 minutes with her. මිනිත්තු 5යි කතා කරේ And then I ran to the telephone. මම දිව්ව දුරකථන එක No cell phones. Phoned my dad. තාත්තට කෝල් කරා Dad. තාත්තේ I found my wife. I found මගේ my wife. භාර්යාව හම්බුණා So dad said, that's great. තාත්තා කිව්වා ඒක හොඳයි How long do you know her? කොච්චර කාලයක් දන්නවද ඇව 5 minutes, Dad. 5 තාත්තා minutes. මිනිත්තු 5න් මම දන්නවා My dad, he gave me a few wise sentences. දැන් හොඳ ප්‍රඥානවන්ත උපදෙස් ටිකක් දුන්නා And then I dated this woman ඊට පස්සේ මම මෙයාත් එක්ක නිතර මුණ ගැහුණා for 4 years අවුරුදු 4ක් because she spoke a different language. මොකද එයා කතා කරේ වෙන භාෂාවක් I could not speak English then. මට ඉංග්‍රීසි භාෂාව ඒ කාලේ බෑ English is not my mother tongue. මගේ මව් භාෂාව එක නෙමෙයි And I had to learn English. She දැන් was මට English. ඉංග්‍රීසි ඉගෙන ගන්න සිද්ධ වුණා Okay, so after 4 years, අවුරුදු 4කට I පස්සේ knew her family, I knew her, ඇයව අඳුරගත්තා ඒකේ පවුලේ සමාජිකයන් දැනගත්තා and I asked her to marry me. මං ඉල්ලුවා විවාහ වෙන්න යෝජනාවක් කරා So on our wedding day, on our wedding, විවාහ දවසේ she came down the aisle. ඒ දෙවස්ථානෙන් එනවා Came down the aisle. Man, was she beautiful. මම බලපුවාම ඒ වගේ අලංකාර කෙනෙක් නෑ I was so proud. මම හරි ආඩම්බරෙන් හිටියා I had the best woman in the whole world. මුළු ලෝකෙම අලංකාරම ලස්සනම ස්ත්‍රිය මටයි හම්බෙන්න She යන්නේ come and she stood next to me, ඇවිල්ලා මා සමග හිට ගන්නවා took my arm. මගේ අත ගන්නවා I bent down to her මං ටිකක් පහත් වුණා and I said to her, I love you with my whole heart. මං කිව්වා මගේ මුළු හදවතින්ම ඔයාට මං ආදරෙයි She looked up at me. මා දිහා බැලුවා ඇය I love you too. මමත් ඔයාට ආදරෙයි Wow. මොන ලෝකයක්ද Did I love her? මම ආදරේ කරාද Did you love your wife when you got married? ඔබ විවාහ වෙද්දී ඔබේ භාර්යාවට ඔබ ආදරේ Now I know in Sri Lanka you have arranged marriages as well. Is that right? දැන් අපේ අර සමහරක් වෙලාවට යෝජනා කරපු විවාහයනොත් සිද්ධ But වෙනවා let me just check. Who of you said, I love my wife when I got married? විවාහ වෙද්දී කී දෙනෙක් කිව්වද මම මගේ භාර්යාවට ආදරේ Let me see. අත උස්සලා පෙන්නන්න Less than any other country. වෙන කිසිම Put up රටක hand, මේ your තරම් eye. අඩු උනේ නැහැ විවාහ වෙන දවසේ ආදරේ කරපු නැති ස්වාම පුරුෂයෝ ටික Okay. In about 30 minutes, I'm going to prove to you that you did not love your wife when you ඊළඟ got married. විනාඩි 30 දී මම ඔබට ඔප්පු කරන්න යන්නේ ඔබ ඔබේ භාර්යාවට ප්‍රේම කරේ නැහැ
Just listen to what happened after that. දැන් ඊට පස්සේ වෙච්ච දේ බලන්න. So here I go on honeymoon. හනිමූන් ගියා. 3 weeks later we come back. සති 3කට පස්සේ ආවා. And my wife has to make the first meal for දැන් me. දැන් ගෙදර ඇවිල්ලා එයා මට පළවෙනි ආහාර වේල හරි ගස්සනවා. Before that, it was always her mother or my mother. ඊට ඉස්සෙල්ලා අපි හම්බෙන හැම වෙලාවක එක්ක එයාගේ අම්මා අපේ Now අම්මා my කෑම wife යන්නේ. is going to make me දැන් a meal. තමයි මගේ බිරිඳගේ ආහාරවල රස බලන්නේ. That meal was a complete disaster. දැන් ඒ කෑම ඇවිල්ලා ඇත්තටම කියනවා නම් අසුචි වගේ. Raw chicken. අමු මස් ටිකක් උයලා තිබ්බේ. Terrible. අන්තිමයි. She was not like my mother. මගේ අම්මා වගේ උයන්නේ නැහැ. And then I started to see more things. දැන් ඊට පස්සේ එක එක ඒවා පේන්න පටන් That ගත්තා. was not like my mother. මගේ අම්මා වගේ නෙමෙයි දැන් එයා. My mother, we were 5 children. අපිට ළමයි 5 දෙනෙක් හිටියා අපේ අම්මා. If you sit next to my mother, අම්මා ගාවින් වාඩි වුණොත් she would take your earlobe like this. එයා ඇවිල්ලා මෙහෙම කන අත ගන්නවා. And then she would play with your ear. කනත් එක්ක සෙල්ලම් කරනවා. Oh, this is fantastic. ඒක හරි ආසයි. This is the best thing that can happen to you. වෙන්න පුළුවන් හොඳම දේ ඒකයි. So here I married this woman. මම මේ භාර්යාව මෙයාව විවාහ වෙලා ඉන්නවා. I sit next to her. මම එයාත් එක්ක වාඩි වෙලා ඉන්නවා. We watch a movie or අපි something. චිත්‍රපටියක් බලනවා. And she does not take my earlobe. මේ ගැනි මගේ කම්පෙත්ත මිරිකන්නේ නැහැ. I'm waiting. මම බලාගෙන ඉන්න I'm දැන් waiting. මිරිකයි කියලා. No. නෑ She ගානක්වත් නෑ. cannot understand that the earlobe of a man is important. මිනිහෙක්ගේ කම්පෙත්ත වැදගත් කියලා මේ ස්ත්‍රියට තේරෙන්නේ නැහැ. This is terrible. මේක හරි භයානකයි. Shocking. හිතා ගන්නවත් බෑ. දැන් ඒකත් නෑ මෙයාගේ. And there were other things තව ගොඩක් දේවල් නෑ. that she just did not do. මගේ අම්මා වගේ නෙමෙයි එයා. Things of my mother that my mother මගේ used to. අම්මගේ නෑ ඒ කියන ගුණාංගය. So very disappointed. කලකිරුණා. On the second list, දැන් දෙවෙනි ලයිස්තුව. the sexy list. දැන් සෙක්සි ලයිස්තුව. Man, we were married for about 3 months. මාස 3ක් විතර ඇති විවාහ වෙලා. One night it was full moon එක දවසක රාත්‍රියක පුරස් හඳ තිබ්බේ. and I forgot to draw the curtains. දැන් මට කර්ටන්ස් වහන්න එදා අමතක වුණා මොකක් So in හරි. the middle of the night I wake up එක පාටම රෑ මැද හැරුණා and මට. because of the moon shining on my bed, දැන් ඒ හඳ එළිය කෙලින්ම අපේ ජනේලෙන් ඇඳට වැටිච්ච නිසා I could see everything. මට හැම දෙයක්ම පේනවා. And next to me මට එහා පැත්තෙන් අවතාරයක් පුදියගෙන ඉන්නවා වගේ දැක්කා. was a monster. අවතාරයක්. Monster, man. I was shocked. මම බය වුණා. I discovered that women sometimes they need about 2 hours to make them look good. මම හිතන්නේ මේක තමයි ඔය කාන්ත පැය දෙකක් විතර ගත කරන්න ටිකක් හොඳ පෙනුමක් ගන්න. I never slept with her before marriage. දැන් මම විවාහ වෙන්න I didn't know how it ඉස්සෙල්ලා looks. හිටියේ නැහැ. එයා කොයි වගේද කියලා දැකලත් නැහැ. It ඊට was ඉස්සෙල්ලා terrible. ඒ වගේ රූපයක් නම් ජීවිතේට නොදකින්න ඕන. Okay? And other things I discovered. මට තවත් දේවල් The same with these things in other girls. There were many things that she did not have. දැන් අර එක එක ගෑන් ළමයා ආශ්‍රය කරලා හොයාගත්තු ගුණාංගය ඕවා ගොඩක් නෙව නැහැ මෙයාගේ. Then I saw in other girls. And on this list, even more. දැන් අන්තිම ලයිස්ට් මුකුත්ම නැහැ වගේ. So, this is what I got. දැන් මේ පොඩ්ඩ තමයි අන්තිමේදී මගේ නෝනාගෙන් හම්බුනේ. So when I said to her, I love you with my whole heart, who was I speaking to? මම එදා කිව්වහම මම ඔයාට ආදරේ ඩාලින් කියලා මං කාටද ආදරේ කරේ? Because if she would give me this, I'm happy. If she would give me not this, I'm very unhappy. මම මේ ගුණාංග දකිද්දි සතුටුයි. හැබැයි මේ නැති ගුණාංග දැක්කම ඒ සතුටත් නැති වෙනවා. You get it, my friend? ඔබට තේරෙනවද? You see, when I said to her, I love you with my whole heart, who was I speaking to? දැන් මං ඇයට කතා කරලා කිව්වම ඩාලින් මං ඔයාට ආදරේ කියලා මං ඇත්තටම කාටද ආදරේ කරේ? I was not speaking to her. මම ඇයට නෙමේ කිව්වේ. I was speaking to my list of expectations. මම ආදරේ කියලා කිව්වේ ඇය තුල මම බලාපොරොත්තු වුණා වූ ස්ත්‍රියට. Because I love this මම බලාපොරොත්තුනේ උඩ ටික විතරක් නෙමෙයි මේ මුළු ලයිස්තුව. with my whole heart. මගේ මුළු හදවතින්ම බලාපොරොත්තුනේ මේ And ගුණ. if you love your list of expectations with your whole heart, ඔබගේ හදවතින්ම මේ බලාපොරොත්තු ලයිස්තුවට ප්‍රේම කරා නම් then you love your idol. ඔබ ආදරය කරේ ඒ රූපයකට සිතින් මවාගත්තා. Because this is my ideal woman, my idol. මේ තමයි මම බලාපොරොත්තු වෙච්ච ਸਰව සම්පූර්ණ භාර්යාව.
And when you love your idol, who do you love? දැන් ඔබ ඔබගේ සිතින් මවාගත් රූපයට ආදරය කරද්දී ඇත්තටම කාටද ආදරය කරේ? Who do you love? කාටද ආදරය කරේ? You love yourself. ඔබ ආදරය කරේ ඔබටමයි. So this was not love. මේකට ආදරය This කියන්නේ was self-love. මේකට කියන්නේ ආත්මාර්ථකාමී ආදරයක්. Self-love is not love. ආත්මාර්ථකාමී ආදරය ආදරය නෙමෙයි. Self-love is self-love. සුව ප්‍රේමය කියන්නේ තමුන්ටම ආදරය කරනවා. Now you got to stay away. දැන් ඔබ කියන්නේ So I made 3 big mistakes when I got married. මම විවාහ වෙද්දී සිදුවෙච්ච ප්‍රධාන වැරදි තුනක් Number තියෙනවා. 1. අංක 1. I gave my wife something external, the power to make me happy or not. දැන් මම මගේ භාර්යාවට පැවරුවා වගකීම මා ඒ කියන්නේ බාහිර දෙයකට පැවරුවා වගකීම මාව සතුටු කරන්නත් මාව දුකටපත් කරන්න. One day I say to her, you make me so happy. ඒක දවසක් කතා කරලා කිව්වා. The next day I say to her, you make me so unhappy. අනිත් දවසේ මම කතා කරලා කිව්වා මට ඔයා නිසා සතුටක් නැහැ. And she had the power of my happiness. එයාගේ අතේ තමයි මගේ සන්තෝෂය රැඳිලා තිබ්බේ. You can't give this to a person. දැන් මෙහෙම ඒක වෙන කෙනෙක්ට බාර දෙන්න Because බෑ. when you do this, you transgress the first law of Moses. ඔබ මෙහෙම කරොත් දෙවියන් මෝසෙස්ට දුන්නා පළවෙනි පනත ඔබ කඩනවා. Because the Bible says in the first law of Moses, මොකද බයිබලයේ කියනවා පළවෙනි පනත මෝසෙස්ගේ there is only one God. එකම එක දෙවියන් වහන්සේ. And God is the source of happiness and joy and fulfillment and everything that we need. අපිට අවශ්‍ය දේවල් වල දෙවියන් වහන්සේ තමයි එකම මූලාශ්‍රය ප්‍රීතිය සතුට සම්පූර්ණත්වය ගෙනෙන්නේ උන්වහන්සේ. I gave the power that belongs to God to my wife. දෙවියන් වහන්සේට හිමි ඒ වරප්‍රසාදය අරගෙන භාර්යාවට දුන්නා මම. You're not supposed to get happiness externally. ඔබ මේ සතුට බාහිරින් ඇතුළට ගෙනෙන්න යුතු නැහැ. You're supposed to get happiness from ඔබ God. ඔබ සතුට ප්‍රීතිය හොයාගන්නේ අභ්‍යන්තරයෙන්. God works here. මොකද දෙවියන් වහන්සේ නුඹලාගේ සිත තුලයි. The second mistake I made දැන් මට වැරදුණු දෙවෙනි තැන. was exchange love. හුවමාරු ප්‍රේමයක් තිබ්බේ. Exchange love is not love. දැන් හුවමාරු කරගන්න ප්‍රේමය ඇවිල්ලා ප්‍රේමය නෙමෙයි. Exchange love is this. දැන් ඒකේ අදහස Here am I, මෙන්න මම ඉන්නවා. and here's my wife. මෙන්න මගේ නෝනා ඉන්නවා. I love her මම ඇයට ආදරය කරනවා. so that I can get. මට ඇයගෙන් යමක් This ලබන්න. is exchange love. මේකට කියන්නේ හුවමාරු ප්‍රේමයක්. And some days I'm so good to her, I buy her chocolates, I buy roses or flowers. සමහරක් දවස්වලට මං ගෙදර යද්දී ඇය ආසම චොකලට් අරන් එනවා. ඇය ආසම රෝස මල් අරන් එනවා. I wash the dishes. මම දීසි But හොදනවා. tonight, හැබැයි මේ I රාත්‍රියේ want sex. යන්නේ මට අද Now, රැට නම් ඕන ඩාලින් කියයි. that's not love. දැන් ඒක ආදරේ නෙමෙයි. That's a business deal. ඒක ව්‍යාපාරික ගනුදෙනුව. That is credit debit. ඒක ඇවිල්ලා That is ණය give and take. පියවීමක්. That is contractual relationship. ඒක කොන්ත්‍රාත් සම්බන්ධතාවයක්. That's not love at ඒකට all. ප්‍රේමය කියලා නෙමෙයි කියන්නේ. That is an evil effort of love. ඒක ප්‍රේමය කියලා පෙන්වන්න දරන දුෂ්ට උත්සාහයක්. Third mistake I made තුන්වෙනි වරද. is the one that I said before, and that is expectation love. ඉස්සෙල්ලා මම කිව්වා වගේ ඒ ප්‍රේමය තුල බලාපොරොත්තු තියෙනවා. Which is self-love. ඒක තමයි සුව ප්‍රේමය. Tamanටම ප්‍රේම කරනවා. Love is supposed to have no expectations. දැන් ප්‍රේමය තුල පෙර පස්සට දේවල් There is බලාපොරොත්තු something වෙන්න ඕන else නැහැ. that love can have. දැන් ප්‍රේමෙන් යම් දෙයක් සිද්ධ වෙන්න ඕන. This one is supposed to not be exchanged, it's supposed to be one directional. දැන් මේක ගනුදෙනුවක් නෙමෙයි තියෙන්න ඕන. ඒක එක පැත්තකට ගමන යන ගමනක් තියෙන්න ඕන. And this one I'll explain now. මම මේක පස්සේ පැහැදිලි කරන්නම්. You see, my friends, because of this, මේ කාරණා නිසා you know what happens? ඔබ දන්නවද මොනවද උනේ? If you have a lot of expectations and exchange, ඔබට ගොඩාක් ඔබේ ප්‍රේමය තුල බලාපොරොත්තු සහ ගනුදෙනු නම් තියෙන්නේ. you want your wife to perform, ඔබ බලාපොරොත්තු වෙනවා භාර්යාව යම් ආකාරයකින් රංග දක්වයි pay කියලා. back or meet up to the expectations. මගේ ගනුදෙනු ඉතුරු කොටස ගෙවන්න ඕන. මගේ බලාපොරොත්තු ඉෂ්ට කරන්න ඕන. If you don't get that, you are very disappointed. දැන් ඔබට ඒක නොලැබුණු ගමන් ඔබේ බලාපොරොත්තු කඩාගෙන වැටෙනවා. And you load on her shoulders guilt. ඊට පස්සේ මොනවද කරන්නේ? ඔයා එයාට දොස් පවරලා Shame. එයා අපිට දොස් පැවරීමේ ආත්මයක් තියෙනවා. And this ලැජ්ජා cycle කරනවා. is an evil cycle of fear. දැන් එතකොට මොකද වෙන්නේ? මේ කවේ ක්‍රියාත්මක වෙන්න පටන් ගත්තාම ඒ සම්බන්ධතාවයේ ඇති වෙන්නේ බිය. And the Bible says බයිබලයේ කියනවා there is no fear in love. ප්‍රේමය තුල බිය නැත. Zero fear in love. ප්‍රේමය තුල බිය නැත. Coach, say to the guy next to you, පුහුණු කරු කතා කරන්න. there is no fear in love.
ප්‍රේමය තුල බය නැහැ. There's no fear in love. Okay, now listen, my friend. මට හුඟකන් දෙන්න මිත්‍රය. And the next 10 minutes ඊළඟ විනාඩි 10 is the time that you cannot sleep. නිදා ගන්න 10 බැරිම විනාඩි 10. minutes only. විනාඩි 10ක් ඉවසන් ඉන්න. Listen to this. හුඟකන් දෙන්න. For many years, බොහෝ වසර ගණනාවක් people looked at our marriage අපේ විවාහය දිහා බලලා and they thought this is beautiful. ඒගොල්ලන් හිතුවා මේක ලස්සනයි කියලා. I was trained to be a marriage counselor. මම විවාහ උපදේශකයෙක් හැටියට පුහුණුව ලබා තිබෙනවා. So although I did not understand love at all, මට ප්‍රේමය තේරුනේ නැතත් I was a pastor, මම I was පාලකවරයෙක් a marriage counselor, විවාහක උපදේශකයෙක් but I knew nothing about love. මම ප්‍රේමය ගැන කිසි දෙයක් දැන සිටියේ Because නැහැ. the seminaries do not train you in this. මොකද මේ සෙමිනේරි වල මෙව්වා කියලා දෙන්නේ නැහැ. But listen carefully. හොඳට අහුම්කම් දෙන්න. If Jesus would sit there now ජේසුස් වහන්සේ මෙතන අසුන් ගත්තොත් and we walk to him and we say, Jesus, ඔබ ගිහිල්ලා කිව්වා ජේසුස් වහන්සේ tell us, අපිට කියන්න what is the job of a father? තාත්තා කෙනෙක්ගේ වැඩේ මොකක්ද? We know what he will answer. අපි දන්නවා එයා මොනව කොහොම උත්තර දෙයිද He කියලා. will say, we all know the answer. අපි හැමෝම දන්නවා එයා කියයි. He will say, එයා කියයි. a father shows everyone how to love. තාත්තා හැමෝටම කියලා දෙනවා කොහොමද ප්‍රේම කරන්න කියලා. That's the job of a father. ඊළඟ වැඩේ තාත්තා So කෙනෙක්ගේ. if you forget everything I've trained you in, මම පුහුණු කරපු හැම දෙයක් අමතක. you cannot forget this one. දැන් මේක අමතක කරන්න බෑ. This is the job of a father. මේක තමයි තාත්තා කෙනෙක්ගේ වැඩේ. Show everyone how to love. පෙන්නන්න හැමෝටම ආදරය කරන්නේ කොහොමද කියලා. How can we show how to love if we don't know how to love? කොහොමද අපි අනිත් අයට උගන්වන්නේ අපිම දන්නේ නැත්තම්. So let me tell you what happened. දැන් මම ඔබට කියන්න මොනවද වෙන්නේ? This is the moment. මේක තමයි මොකද? Listen carefully. හොඳින් අහුම්කම් දෙන්න. 8 years ago, අවුරුදු 8කට I ඉස්සෙල්ලා. was already married for 32 years. එතකොට අවුරුදු 32ක් මම විවාහ වෙලා. One man came to South Africa. දකුණු අප්‍රිකාවට මිනිස්සෙක් ආවා. And in 3 minutes, my life was changed. මිනිත්තු 3ෙන් මගේ ජීවිතය වෙනස් වුණා. Completely forever. සම්පූර්ණයෙන්ම වෙනස් වුණා. Because he told one story. මොකද ඔහු එක කතාවක් කිව්ව And නිසා. the story changed my life. ඒ කතාව මාව වෙනස් කරා. And the next 3 minutes can change your life forever. ඔයාගේ ජීවිතයත් ඉදිරි මිනිත්තු 3 සම්පූර්ණයෙන් වෙනස් වෙයි. If you listen with your spirit. ඔබගේ ආත්මයට අහුම්කම්. This is the story. මේකයි කතාව. This guy had 3 children. මේ කෙනාට දරුවෝ 3 දෙනෙක් හිටියා. His name is Norm Wakefield. නෝන් Wakefield. So his wife was pregnant with the 4th. හතරවෙනියා එයාගේ භාර්යාවට ලැබෙන්න හිටියා. Coach, you got to make sure the guy is now not sleeping. දැන් කෝච් නැගිටවන්න ඔබ ළඟ ඉන්න අය නිදා ගන්නවා නම් එහෙම නිදා ගන්න දෙන්න එපා. His wife was about to give a baby. දැන් භාර්යාව දරුවා ප්‍රසූත කරන්න He ලෑස්ති. went to the hospital with her. රෝහලට ගියා ඒ The සමග. baby was born. දරුවා බිහි වුණා. He saw the baby, දරුවව දැක්කා. counted the fingers and the toes like fathers do. අනිත් හැම දෙයක්ම කරන්න තියෙන Everything looked fine. හැම දෙයක්ම හොඳයි ඇඟිලි අත්පා ඔක්කොම They put the baby on the mother. Mother held the baby. අම්මගේ තුරුලට දුන්නා. අම්මා අල්ලගත්ත දරුවව And just වැළඳගත්තා. as he was starting to pray, එයා යාඥා කරන්න පටන් the ගත්තා. doctor said, let's just clean the baby. And the nurses took the baby to be cleaned, අපි to දරුවා be washed. පවිත්‍ර කරලා දෙන්නම් කියලා වෛද්‍යවරයා කිව්වාම හෙන්දියන් අරගෙන ගියා අප සෝදන්න. His hand was still full of blood. He took his wife's hand. දැන් අත ගස්සපු නිසා ලේ පිරලා තිබ්බ අතේ භාර්යාවගේ අතින් අල්ලගත්ත ඒ ලේ අතින්ම. And he started to pray like this. මෙහෙම යාඥා කරා. He said, thank you, God. දෙවියන් වහන්සේ ස්තුතියි. This is the greatest gift that you can give a ඔබ parent. වහන්සේ අපිට දෙන්න පුළුවන් හොඳම තෑග්ග A තමයි. baby. මේ It is the බලන්න. best thing. It is the best. ඒක තමයි හොඳම දේ. Thank you. The baby is beautiful. බබා හරිම ලස්සනයි. Beautiful. හරිම ලස්සනයි. I love the baby. මම ආදරේ මේ දරුවට. The baby is perfect. දරුවා සම්පූර්ණයි. Perfect. සම්පූර්ණයි I සම්පූර්ණයි. love the baby. මම ආදරේ මේ දරුවා. Thank you, God. ස්තුතියි දෙවියන් වහන්සේ. Amen. ආමෙන්. When he said amen, the doctor was back ආමෙන් කියද්දි වෛද්‍යවරයා එතන with the baby. දරුවා වරගෙන ආවා. And the doctor said to him, වෛද්‍යවරයා කියන කතා කරලා කිව්වා I'm so sorry. මට හරි කනගාටුයි. He looked at the baby. ළමයා දිහා බැලුවා. Everything looks fine. ඔක්කොම හොඳයි He නේ. said, why? ඇයි ඔයා එහෙම කියන්නේ? The doctor said, many parents do not know this. දැන් බොහෝ දෙමාපියෝ දන්නේ නැහැ. They don't know how to look. ඒගොල්ලන් දකින්නේ නැහැ හරියට. Your baby is not fine. ඔයාගේ දරුවා සර්ව සම්පූර්ණ නැහැ. Your baby is Down syndrome. ඔබේ දරුවාට ඩවුන් සින්ඩ්‍රෝම් කියන්නේ
Do you know the condition Down syndrome? ඩවුන් සින්ඩ්‍රෝම් කියන්නේ ආබාධිත නිකම් විකෘති තත්ත්වයක් වගේ. It's a chromosome problem. Okay? Chromosome. So your baby can never be normal. දැන් ඔබේ දරුවට සාමාන්‍ය දරුවෙක් හැටියට ඉන්න බෑ. Your baby is not normal. ඔයාගේ දරුවා සාමාන්‍ය දරුවෙක් නෙමෙයි. When the doctor said your baby is Down syndrome, දැන් වෛද්‍යවරයා කිව්වහම දරුවාට ඩවුන් සින්ඩ්‍රෝම් එක තියෙනවා. God said to him, දෙවියන් වහන්සේ එයාට කතා pray the same prayer now. ඉස්සල්ලා කරපු යාඥාව දැන් කරපන්. Say now. දැන් කියන්න. Thank you, God. දෙවියන් වහන්සේට කියන්න. I love the baby. මම ආදරේ දරුවට. The baby is beautiful, දරුවා හරි ලස්සනයි. perfect, perfect, perfect. සම්පූර්ණයි සම්පූර්ණයි. The best gift you can give me. ඔබ වහන්සේට දෙන්න පුළුවන් සම්පූර්ණම තැග්ග මේ දරුවයි. And he could not pray. එයාට ඒක කියා ගන්න බැරුව ගියා. So God said to him, දෙවියන් වහන්සේ කිව්වා ඔහුට you evil man, ඔබ දුෂ්ට මිනිසයා. you don't love your baby. ඔබේ දරුවට ඔබ ආදරේ නැහැ. You love your expectations. ඔබ ආදරේ For your කරේ baby. ඒ දරුවට තිබ්බු බලාපොරොත්තු You වලට. don't love the baby. ඔබ දරුවට නෙමෙයි ආදරේ කරේ. God said to him, Deven you do ons- not only not love the baby, you do not love your wife. දෙවියන් වහන්සේ කිව්වා ඔබ දරුවට විතරක් නෙමෙයි ඔබේ නෝනට ආදරෙත් නැහැ. You love only your expectations ඔබ for your wife. ඔබගේ බලාපොරොත්තු වලට විතරයි ආදරේ කරන්නේ. That's why you get so irritated, because she's not meeting the expectations. ඒ නිසායි ඔබ නුරුස්සන ස්වභාව භාවයකට යන්නේ ඔබගේ බලාපොරොත්තු ඇය ඉෂ්ට කරන්නේ නැතිකොට. God said you do not love your children. ඔබ ඔබේ අනිත් දරුවන්ට ආදරෙත් You නැහැ. only love your expectations for ඔබ your බලා children. ආදරේ කරන්නේ ඔබේ බලාපොරොත්තු වෙන දෙයකට. That's why they're so filled with fear. Am I going to be good enough for daddy? ඒ නිසායි ඔබ බයෙන් ඉන්නේ ඔබේ ජීවිතය ගැන පියෙක් හැටියට. God said to him, you know, you don't love anyone. දෙවියන් වහන්සේ කිව්වා ඔබ කාටවත් ආදරේ You're කරන්නේ. an evil man. ඔබ නපුරු දුෂ්ට මිනිසයා. That changed my life, ඒක මගේ ජීවිතය වෙනස් කරා. because that was me. ඒ මමයි. That was me. ඒ පුද්ගලයා මමයි. Often in my life, I was so irritated. බොහෝ වෙලාවට මම නුරුස්සන This ස්වභාවයකට guy is not doing good. මේ මිනිස්සයා My හරියට colleague as a pastor is not doing good. මගේ මිත්‍රයා People in the පාලකතුමා church හරියට are not කරන්නේ doing නැහැ. good. දෙවිවන්තයෝ My හරියට wife is කරන්නේ not doing good. භාර්යාව සම්පූර්ණ Complaining in my mind. මගේ මනසෙන් මේ මිනිස්සුන්ට දොස් කියනවා. Not happy. සතුටු නැහැ. Because they are not what I want them to be. හේතුව මම බලාපොරොත්තු වෙන පුද්ගලයා නෙමෙයි ඒ පුද්ගලයා. And when you are like that, ඔබ ඒ වගේ වෙද්දී you're a downright evil sinner, ඔබ ඇවිල්ලා මහා දුෂ්ට පව්කාරයෙක්. prepared for hell. ලෑස්ති වෙන්න නිරේට යන්න. I realized that day. එදා මට ඒක තේරුම් ගියා. I started to cry. මම ඇඬුවා. I drove back home. මම වාහනේ ලොකු I could not even see in front of me. මට ඉස්සරහා තියෙන දේවල්වත් I came to my wife, මම භාර්යාව ගාවට ආවා. fell down on the ground. මම බිම වැටුණා. I said to my wife, මං කිව්වා මගේ නෝනට I never loved you. මම ඔයාට ආදරේ කරේ නැහැ මෙච්චර කාලයක්. I said to her, this is the most terrible thing. මේක තමයි ඛේදනීයම දේ. No one taught me how to love. මට කවුරුත් කියලා දුන්නේ නැහැ No ආදරේ one. කරන්න. I never loved you. මම ඔයාට ආදරේ කරේ I නැහැ. never understood love. මම ආදරේ තේරුම් ගත්තේවත් නැහැ. I never loved you. මම ආදරේ කරේ නැහැ ඔයාට. I said to her, I never loved my children. මං කිව්වා එයාට කතා කළා මං දරුවන්ට I ආදරේ never කරේ. loved my neighbors. මගේ අසල්වාසීන්ට ආදරේ The කරේ. only person I know how to love මම ආදරේ කරන්න දන්න එකම කෙනා is this man here. මටම තමයි. I love me. මම මට තමයි ආදරේ කරේ. That's why everyone must be like I want them to be. ඒ නිසායි මම බලාපොරොත්තු වෙන චිත්‍රය හැමෝගෙම බලාපොරොත්තු මේ ඇතුළත I තියෙනවා. cried for 1 week. මම සතියක් ඇඬුවා. I cried with my disciples. මගේ ගෝලයොත් එක්ක මං ඇඬුවා. I cried and I cried. මම ඇඬුවා And in ඇඬුවා. 1 week, සතියක් through the tears, කඳුළු වලින් my heart was washed. මගේ හදවත පිරිසිදුනා. And after a week, සතියකට I පස්සේ stood up මම නැගිට්ටා. and I was a different person. මම වෙනස් මිනිස්සෙක්. Because now, දැන් nothing කිසි දෙයකට can make me unhappy. මාව අසතුටටපත් කරන්න බෑ. Nothing. කිසි දෙයකට බෑ.
I don't get happiness from my wife. මගේ භාර්යාවගෙන් නෙමෙයි මම සතුට හොයන්නේ. I get it from God. මම ඒක දෙවියන් I වහන්සේ. don't even wait for her. මම එහා දෙහා බලන් ඉන්නෙත් I නැහැ. get it first from God in the morning. මම උදෑසනම උන්වහන්සේගෙන් ඒක Then ලබනවා. I'm full with happiness. ඊට පස්සේ මම ප්‍රීතියෙන් පිරීලා ඉන්නේ. I have zero expectations from my wife. බලාපොරොත්තුවක් නැහැ. Listen, 2 more minutes. තව මිනිත්තු දෙකක් අහන්න. Get this. මේක අල්ලගන්න. Before I got married, මම විවාහ වෙන්න ප්‍රථම. my wife said to me, මගේ භාර්යාව කිව්වා. if I land in a car accident මම හදිසි අනතුරකට මුහුණ දුන්නොත් and my face is smashed මගේ මුහුණ තුවා කැඩුනොත් and I am lame and I'm in a wheelchair. මම රෝද පුටුවක අබ්බගාත වුණොත් So in my mind, I know you cannot give me sex. මගේ මනසේ තියෙන්නේ එහෙනම් අපිට එකට ජීවත් වෙන්න බැරුවයි නේද? My wife said, මගේ භාර්යාව ඇහුවා. will you then love me? ඔබ මට ආදරේද? I never answered මම ඒකට උත්තර දුන්නෙම නැහැ. until 8 years ago. අවුරුදු 8කට ඉස්සෙල්ලා දැනට අවුරුදු 8කට. After God washed me, දෙවියන් වහන්සේ මාව පවිත්‍ර කරපුවාම I said to her, මම ඇයට කිව්වා. now දැන් you can get into a car accident. ඔබට රියානතුරකට භාජනය වුණා. And if your face is smashed ඔබගේ මුහුණ කැඩිලා බිඳිලා ගියා. and if you are lame ඔබ අබ්බගාත වුණා. and I get never sex from you, මට ඔයාගෙන් සෙක්ස් හම්බුනේ නැතත් I will still love you මම ඔයාට ආදරේ. until you die. ඔයා මැරෙනකම් I will push your wheelchair. මම ඔයාගේ රෝද පුටුව තල්ලු I කරනවා. will care for you මම ඔයාව සලකනවා. until you die. ඔයා මැරෙනකම්. That day I said to her, එහෙම කිව්වහම ඒ I දවසේ take my list of expectations මගේ බලාපොරොත්තු ලයිස්ට් අරගෙන and I tear it up now. මම ඒක එකින් එක ඉරලා දැම්මා. No expectation. බලාපොරොත්තුවක් නැහැ. You never have to make me food. මට කෑම හදලා දෙන්න ඕන නැහැ. You never have to give me sex. සෙක්ස් දෙන්න ඕන නැහැ. Nothing. කිසිවක් ඕනේ. You are free. ඔබ නිදහස් මේ දේවලින්. And that's the day I started to love my wife. ඒ දවසේ තමයි මම භාර්යාවට ආදරය කරන්න පටන් Because ගත්තේ. that ඒක is love. තමයි සැබෑ ආදරය. And nothing else is love. වෙන කිසි දෙයක් ආදරය නෙමෙයි. You see, my friend, මගේ මිත්‍රය God is දෙවියන් love. වහන්සේ ආදරය. And God has no expectation. දෙවියන් වහන්සේට බලාපොරොත්තු නෑ අපේ. If the pastor told you God has expectations for you, forget it. It's not right. පාස්ටර් කතා කරලා කිව්වනම් දෙවියන් වහන්සේට බලාපොරොත්තු තියෙනවා ඔබ ගැන ඒක වැරදි අමතක කරලා දාන්න. Because the word expectation means බලාපොරොත්තුව කියන වචනේ තේරුම I need something මට නුඹෙන් යමක් ඕනේ. that I want you to give. මට ඕන තෑග්ගක්. God has no need. දෙවියන් වහන්සේට God is අවශ්‍යතාවයක් නෑ අපේ absolute යමක් and බලන්න. He is perfect and He is complete. උන්වහන්සේ ਸਰව සම්පූර්ණයි. උන්වහන්සේට අවශ්‍යතාවයක් නෑ කිසිවක් අබෙන් ලබන්න. Heaven is not a better place because you go there. ස්වර්ගයේ ඔබ යනකොට ගියාට පස්සේ හොඳ තත්ත්වයකටපත් වෙන්නේ නෑ. Coach, say to the guy next to you, Punu heaven karakia. does not need you. ස්වර්ගයට ඔබ Heaven අවශ්‍ය does not need you. ස්වර්ගයට ඔබ Heaven has no need. ස්වර්ගයට අවශ්‍යතාවයක් නැහැ. Heaven is perfect without you. ඔබ නැතුවත් ස්වර්ගයේ සම්පූර්ණයි, ਸਰව සම්පූර්ණයි. You don't make heaven better. දැන් ඔබ කියයි කියලා ස්වර්ගයේ වඩා හොඳ තැනක් වෙන්න. God is perfect. දෙවියන් වහන්සේ ਸਰව සම්පූර්ණයි අඩුවක් නැහැ. He has no need, උන්වහන්සේට අවශ්‍යතාවයක් නැහැ. and therefore He has no expectation. ඒ නිසා උන්වහන්සේට බලාපොරොත්තු නැහැ. But there is something else in God. හැබැයි දෙවියන් වහන්සේ තුල දෙයක් Not තියෙනවා. expectation, ඒක බලාපොරොත්තුව නෙමෙයි. but intention. උන්වහන්සේට තියෙනවා intention. Intention. අභිප්‍රායක් තියෙනවා. Let me show you intention. අභිප්‍රාය කියන්නේ මොකද්ද කියලා පෙන්නන්න. This is me. මේ ඉන්නේ මම. This is my wife. මගේ භාර්යාව මේ ඉන්නේ. God wants to love my wife with intention. මට Not expectation. දෙවියන් වහන්සේ මගෙන් බලාපොරොත්තු වෙනවා භාර්යාවට ප්‍රේම කරන්නට බලාපොරොත්තු සහිතව නෙමේ අභිප්‍රායයක් සහිතව. If His love comes into me දෙවියන් වහන්සේගේ ආදරය මන් තුළට ගලාගෙන එනවා and නම් it goes to my wife, මගේ භාර්යාවට ගලාගෙන යනවා නම් මන් then තුලින් it is so that ඒ කර්ණ කොටගෙන intention, so that මේ අභිප්‍රාය කර්ණ කොටගෙන she can be perfect. ඇය සම්පූර්ණත්වයට වර්ධනය වෙනවා. It's not for me, it's for her. ඒක මගේ ප්‍රයෝජනය උදෙසා නෙමේ ඇගේ ප්‍රයෝජනය උදෙසා. Intentional love is for the other one, අභිප්‍රායික ප්‍රේමය කියන්නේ අනිත් අයගේ අභිවෘද්ධිය. so that she can be perfect. ඇය සම්පූර්ණ වෙනවා. And the word perfect has a name. දැන් මේ perfect සම්පූර්ණත්වය කියන එක. The name is Jesus. සම්පූර්ණත්වය කියන්නේ ජේසුස් වහන්සේට. This is Romans 8,
verse 29. රෝම 8:29 කතා කරනවා මේ. God's intention is දෙවියන් වහන්සේගේ අභිප්‍රාය so that my wife can be perfect, මගේ ප්‍රේමයේ තුලින් ඇය සම්පූර්ණත්වයට like එළක. Jesus. ජේසුස් වහන්සේ වගේ වීම. So from that day ඒ දවසේ ඉඳලා up to today, අද දවස දක්වා no irritation. නුරුස්සන ගති නැහැ. I don't need anything from my wife. මම මගේ භාර්යාවගෙන් බලාපොරොත්තු වෙන්නේ My නැහැ. wife is there මගේ භාර්යාව ඉන්නවා so that I can give. මට දේවල් ඇයට ලබා දෙන පිණිස. Coach, say this to the guy. Your wife is there so that you can give. පුහුණු කරුවා මේ සගයට කතා කරලා කියන්න භාර්යාව Not ඉන්නේ get. මම එයාට දේවල් දෙන පිණිසයි. Not get. ලබා ගන්න පිණිස නෙමෙයි. Give. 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 දෙන පිණිස. දෙන පිණිස. That's intentional love. ඒකට තමයි කියන්නේ අභිප්‍රායීය ප්‍රේමය. So people ask me, මිනිස්සු අහනවා where do you see perfect love on earth? මේ වගේ ප්‍රේමයක් කොහෙද තියෙන්නේ පොළවේ? What is heaven in the home? මේ නිවසේ කොහොමද ස්වර්ගය ගෙනෙනවා කියන්නේ මොකද්ද? Heaven is the place of perfect love. ස්වර්ගය තමයි සම්පූර්ණ ප්‍රේමේ තියෙන තැන. What is perfect love? මොකද්ද සම්පූර්ණ ප්‍රේමය? Two places where you can see perfect love. මේ සම්පූර්ණ ප්‍රේමේ තැන් දෙකක දකින්න පුළුවන්. When a child is completely disabled, දැන් දරුවෙක් අබ්බගත වුණාම can never smile, සමා වෙන්න හිනා වෙන්න බෑ. can never wash himself, feed himself. තමාටම කෑම කන්න බෑ. පසෝද පවිත්‍ර Then කරගන්න the බෑ. love from the mother is one way. දැන් මේ අම්මගේ ආදරය එන්නේ එක පැත්තකටයි. It only comes from the mother. අම්මගෙන් විතරයි එන්නේ. One way. That is the only true love. ඒක තමයි එතන තමයි සැබෑ ප්‍රේමය ප්‍රකාශ වෙන්නේ. Let me give you another one. දැන් තව උදාහරණයක්. When a baby is born, දරුවෙක් ඉපදුනහම they are blind. පේන්නේ නෑ They දරුවා. cannot see. දකින්නේ නෑ. All babies. හැම වෙලාවකම. They start to see later. පස්සේ තමයි ඒගොල්ලන්ගේ So they can දැක්ම පැමිණෙන්නේ. only pee and poop and cry. මොනවද කරන්න පුළුවන්? All අඬන්න they can පුළුවන්, චූ දාන්න පුළුවන්, කක්ක දාන්න පුළුවන්. එච්චරයි දරුවට කරන්න පුළුවන්. But the mother loves the baby. හැබැයි අම්මා ආදරේ පණ වගේ. That is one way love. ඒක එක පැත්තකට විතරයි ගලන ප්‍රේමය. When the baby can see දරුවට පෙනෙන්න පටන් and the ගන්න. baby can smile, hina වෙද්දි perfect love stops. සම්පූර්ණ ප්‍රේමය එතන නතර වෙනවා. Because perfect love මොකද සම්පූර්ණ is one ප්‍රේමය way love only. එක පැත්තකට විතරයි You ගලන්නේ. understand? තේරෙනවද? Why? ඇයි? Because God is love. දෙවියන් වහන්සේ ප්‍රේමයයි. And God's love දෙවියන් වහන්සේගේ is ප්‍රේමය. that love. ඒ ප්‍රේමයයි. Let me read this in the Bible for you. මම ඔබට බයිබලෙන් කියවන්නම්. And if you can stay awake ඔබට අවදිව සිටින්න පුළුවන්. with this reading, මේ කොටසත් එක්ක then your life will never be the same. ඔබේ ජීවිතේ තවත් සිටියා වගේ 1 John තියෙනවා. 4. 1 යොහාන් 4 වෙනි 1 පරිච්ඡේදය. John 4. Can you get this? සිංහල බයිබලයක් තියෙනවා ටක්. සිංහල බයිබලය. Verse 7. 7 වෙනි පදේ. 1 යොහාන් 4:7. 1 John 4 verse 7. 1 යොහාන් 4:7. Listen to this. Watch this. අහුම්කම් දෙන්න. Dear friends, verse 7. ප්‍රේමවන්තයනි, Let us love one another, for love comes from God. අපි එකිනෙකාට ප්‍රේම කරමු. මක් නිසාද ප්‍රේමය දෙවියන් වහන්සේගෙන්නේ. Means God alone. ඒ කියන්නේ දෙවියන් වහන්සේ. So that I said to my wife, my problem is I can never love you. I can never love you. මම මගේ භාර්යාවට කතා කරලා කිව්වා මට ඔයාලට ප්‍රේම කරන්න බෑ. I have no love. මා තුල ප්‍රේමේ නැහැ. Love comes from God. ප්‍රේමය පැමිණෙන්නේ දෙවියන් වහන්සේගෙන්ම පමණයි. Only God is love. දෙවියන් වහන්සේ පමණයි ප්‍රේමය. Amen. ආමෙන්. Love comes from God. ප්‍රේමය දෙවියන් වහන්සේගෙන් පැමිණෙන්නේ. Everyone who loves, ප්‍රේම කරන සෑම දෙනම now it says, like God or through God, දෙවියන් වහන්සේ මෙන් හෝ දෙවියන් වහන්සේ තුලින් has been born of God දෙවියන් වහන්සේගෙන් ඉපද සිටි and knows God. ඔවුන් දෙවියන් වහන්සේව හඳුනයි. Whoever does not love like God දෙවියන් වහන්සේ වගේ ප්‍රේම නොකරන්න does not know God. දෙවියන් වහන්සේව නාඳුනයි. මම මේ අදහස කියාගෙන යන්නේ. Because God is love. මොකද දෙවියන් වහන්සේ ප්‍රේමය නිසා. That day I was already a pastor for more than 30 years. ඒ වෙනකොට මම අවුරුදු 30ක් පාලන දුරේ. That day I gave my life to Jesus. මම මගේ ජීවිතේ ජේසුස් වහන්සේට Because that day I knew මම ඒ දවසේ දැනගත්තා. I was not born of God. මම දෙවියන් වහන්සේගෙන් නැවත ඉපදුණු මිනිසෙක් නෙමෙයි.
we have a wrong definition of a Christian. කිතුණු ජීවිතය ගැන වැරදි නිර්වචනයක් We තිබේ. say a Christian is someone that put up his hand and say, Jesus, take my sin. අපි හිතනවා ක්‍රිස්තියානි කාර්යයක් කියන්නේ අත ඔස්සලා කියද්දි Sorry, මගේ my පාපයට friends. සමාව දෙන්නයි කියලා සමාව වෙන්න You don't get කනගාටුයි. that in the Bible. බයිබලයේ එහෙම කතාවක් The නැහැ. closest to that is John chapter 1, verse 12. යොහාන් 1:12 තමයි ඒකට සමීපම දේ. Anyone who accepted Jesus is called a child of God. යේසුස් වහන්සේ පිළිගන්නා දෙවියන් වහන්සේගේ දරුවෙකු වන්නේ. John gives a more clear definition. මේ ස්ථානයේ යොහාන් දෙනවා ඊට වඩා පැහැදිලි Who is a අර්ථකථනයක්. Christian? කවුද කිතුණුවා? Everyone who loves like God දෙවියන් වහන්සේ වගේ ප්‍රේම කරන සෑම knows God දෙවියන් වහන්සේව දන්න සෑම දෙනා. and is born of God. උන්වහන්සේගෙන් ඉපද සිටින සෑම දෙනා. Then the Bible carries on බයිබලයේ ඊට පස්සේ and it කියනවා. says, එතන කියනවා verse 10, 10 verse පදේ 10, verse 10. This is love. මෙය ප්‍රේමයයි. Not that we love God. අපි දෙවියන් වහන්සේට ප්‍රේම කළා නොව. We cannot. We cannot. අපිට බෑ. But that He loved us උන්වහන්සේ අපිට ප්‍රේම කළා. and sent His Son as an atoning sacrifice for sin. ඒ ස්ථානයේ කියනවා උන්වහන්සේ අපට ප්‍රේම කොට අපේ පව් දෙසා ශාන්තිකර පූජාවක් වන පිණිස You see, තමන්ගේ love is to පුත්‍රයා. give. ප්‍රේමය කියන්නේ දීමක්. The Bible has one definition of real love, සැබෑ ප්‍රේමයට බයිබලයේ එක නිර්වචනයයි and තියෙනවා. that is ඒක තමයි. love is selfless, sacrificial. ප්‍රේමය ඇවිල්ලා ආත්මාර්ථකාමී නොවූ පූජාවන්නා වූ දෙයක්. Love is not about you. ප්‍රේමය කියන්නේ මං ගැන දෙයක් Love නෙමෙයි. is for the other person. ප්‍රේමය තියෙන්නේ අන් අය උදෙසායි. And you sacrifice yourself for them. ඔබ ඒ උදෙසා ඔබව පූජා කරගන්නවා ඒගොල්ලන් ප්‍රේමය ලබන්න. That is real love. ඒක තමයි සැබෑ ප්‍රේමය. That's why it carries on and says, ඒක තමයි දිගටම කියන්නේ. verse 16, 16 වෙනි God is love. දෙවියන් වහන්සේ ප්‍රේමයයි. Whoever lives in this love of God lives in God and God in him. එතන කියනවා දෙවියන් වහන්සේ අප කෙරෙහි ඇති ප්‍රේමය. That was verse 16, the last. ප්‍රේමෙහි පවතිනා දෙවියන් වහන්සේ තුල සිටී දෙවියන් වහන්සේද ඔහු තුල සිටිනසේක. This is how love is made complete amongst us so that we will have confidence in the day of judgment. අප තුල ප්‍රේමය සම්පූර්ණ කිරීම නම් ඒ තනන් වහන්සේව සිටින ආකාරයෙන්ම අපත් මේ ලෝකයේ සිටින බැවින් විනිශ්චය දවස ගැන නිසකව ඇතුව සිටීමටය. In the day of judgment, ඒ විනිශ්චය we දවසේ will walk with confidence. අපි නිසකව ගමන් කරන්නට යනවා. Only when we can say, අපිට කියන්න පුළුවන් වෙන්නේ එතකොට පමණයි. Father God, පියාණනි, I loved with your love. ඔබගේ ප්‍රේමයෙන් ප්‍රේම I කළමි. loved like you. ඔබ වගේ ප්‍රේම කෙලෙමි. There is no fear in love. ප්‍රේමෙහි බය නැත. You see, my friend, දැක්කද මගේ මිත්‍රේ? if there is no expectation, බලාපොරොත්තු වීමක් නැත්නම් there is no fear. බයකුත් නැහැ. Because there's another cycle. තවත් චක්‍රයක් තියෙනවා ක්‍රියාත්මක Not වෙන. the fear cycle, ඒක බයගෙන දෙන but the චක්‍රය no නෙමෙයි. fear cycle. The no fear cycle. බිය නැති චක්‍රය. Where God gives, දෙවියන් වහන්සේ දෙද්දී I receive with thanksgiving. මම ස්තුතිවන්තව ලබා ගන්නවා. I share because freely I have received. මම නොමිලේ ලැබුණ නිසා මම නොමිලේ බෙදා And ගන්නවා. then there is joy එතන ප්‍රීතිය එනවා. and no fear. ඒ ස්ථානයේ බයක් නැහැ. Amen. ආමේන්. So I have a few questions for you, my friend. මිත්‍රය මට ප්‍රශ්න කිහිපයක් තියෙනවා ඔබ උදෙසා. If this is love, මේක නම් ආදරය. do you have that? ඔබට මේ ප්‍රේමය තියෙනවද? Do you love your wife? ඔබගේ භාර්යාවට ප්‍රේම කරනවද? Do you love your children? අපේ දරුවන්ට ප්‍රේම කරනවද? Or do you only love yourself? නැත්නම් ඔබ ඔබටමද ප්‍රේම කරගන්නේ? If you only love yourself, I'm sorry. ඔබ ඔබට නම් ප්‍රේම කරගන්නේ මට You කනගාටුයි. cannot love with God's love. ඔබට දෙවියන් වහන්සේගේ ප්‍රේමයෙන් ප්‍රේම කරන්නට බෑ. සමා වෙන්න. Self-love තමන්ට කරන and ප්‍රේමය God's love සහ දෙවියන් වහන්සේගේ is ප්‍රේමය the opposite. ඒක එකිනෙකාගේ ප්‍රතිවිරුද්ධ දෙයක්. So my life changed මගේ forever. මගේ ජීවිතය සම්පූර්ණයෙන් වෙනස් වුණා. That makes you free. ඒ කියන්නේ ඔබ නිදහස්. Why? ඇයි? Whatever you do to me ඔබ මොනවා කරත් will make no difference. වෙනසක් කරන්න බෑ. Because I don't think like this. He loves me more, he loves me less, he loves me more. මට කියන්න බෑ. එයා මට ගොඩක් ආදරේ, එයා මට ගොඩක් සලකනවා, මෙයා සලකන්නේ නැහැ, ගණන් ගන්න. ඒව මොකුත් කියන්න You බෑ. have no influence in my love.
මගේ ප්‍රේමයට ඔබේ බලපෑමක් නැහැ. I love you. මම ඔබට ප්‍රේම You කරනවා. can kill me. මරන්න පුළුවන්. I will still love you. හැබැයි ඒත් මම ඔයගලන්ට ප්‍රේම කරනවා. And that's why God said, ඒ නිසායි දෙවියන් වහන්සේ කියන්නේ the only people that are real Christians සැබෑ කිතුණුවන් වන්නේ are those that love their enemies. තමුන්ගේ සතුරාට ප්‍රේම කරන්න. One way. එක ගමනක්, එක This දිශාවකට. is the single unique thing of Christianity. කිතුණු වන්ගේ තිබෙන අද්විතීයම ගුණාංගය මේකයි. This makes us unique. මේ නිසාම අපි අද්විතීයයි, විශේෂිතයි. And it is the only thing that can change the world. ලෝකේ වෙනස් කරන්න පුළුවන් එකම ගුණාංගය ඒකයි. Coach, Puro say karo. to the person next to you, දැන් ඔබ එහා පැත්තේ කෙනාට කතා the කරන්න. only thing that can change the world ලෝකේ වෙනස් කරන්න පුළුවන් එකම දේ is selfless sacrificial love. පරාර්ථකාමී පූජා වීමේ ප්‍රේමය තුලින්. Nothing else can change the වෙන world. කිසි දෙයකට මේ ලෝකේ වෙනස් කරන්න බෑ. Nothing else. කිසි දෙයකට බෑ. But when that is in your house, ඒ ප්‍රේමයේ නිවස තියෙනවා නම් it is heaven. ස්වර්ගයේ තියෙනවා නිවස. So I don't need anything from my wife. මගේ භාර්යාවගෙන් ඒ නිසා මට යමක් ඕනේ In the නැහැ. morning I get up, මම උදේ නැගිටිනවා. I'm filled with the love of God. මම දෙවියන් වහන්සේගේ ප්‍රේමයෙන් And I ප්‍රීතියෙන් think- පිරෙනවා. What can I give my wife? මොනවද මගේ භාර්යාවට අද කරන්න පුළුවන් මට? Ceylon tea? ශ්‍රී ලාංකික Oh, දෙයක්. that was nice. එහෙනම් මම හදාගෙන යන්න. Okay. Can I make breakfast maybe? කෑම උදේ කෑම Yeah, හදන්න. මම that would be හදන්න. good. And then I make the breakfast. මම උදෑසන ආහාරයත් හරි The ගන්නවා. only thing my wife thinks, මගේ භාර්යාව හිතන එකම දේ so what can I give my husband? මොනවද මගේ ස්වාමි පුරුෂයාට මේ වෙනුවෙන් කරන්නේ? The only thing my children think, මගේ දරුවෝ හිතන්නේ not what can they get from dad, තාත්තගෙන් ගන්න දේවල් no, නෙමෙයි. what can they give dad? තාත්තට මොනවද දෙන්න පුළුවන්? The only thing I think when I think of them, මම ඔවුන් ගැන හිතන හැම වෙලාවකම what can I හිතන්නේ give them? මම මොනවද ඒගොල්ලන්ට කරන්නේ? And we give and we give and we give and we give. අපි දෙනවා. And we live in heaven. අපි එතකොට සතුටින් ජීවත් වෙනවා. And no one is waiting for anyone to give anything to him. කවුරුත් බලාගෙන ඉන්නේ අනේ මට දෙයක් දෙයි කියලා. Because heaven we get from God මොකද ස්වර්ගය and it අපි flows to others. ස්වර්ගයෙන් අපි ලබන්නේ අපි ලබපු දේ අපි ගලා යන්න සලස්වනවා. I want you to close your eyes. ඇස් දෙක වහගන්න. If you listen to the Holy Spirit now, ඔබ ශුද්ධාත්මයන් වහන්සේට අහුම්කන් දුන්නොත්. and the Holy Spirit said to you, ශුද්ධාත්මයන් වහන්සේ ඔබට කිව්වොත් you are the same as Kasi was 8 years ago. කාසි අවුරුදු 8කට ඉස්සලා සිටිය පුද්ගලයාම තමයි ඔබත්. You didn't know love, ඔබ ආදරේ දන්නේ නැහැ ප්‍රේමය. and therefore you did not love. ඒ නිසාම ඔබ ප්‍රේම කරෙත් නැහැ. You loved yourself, ඔබ ආදරේ කරේ Tamanටමයි. not your wife, ඔබ ඔබගේ භාර්යාවට නෙමෙයි. ඔබේ ළමයින්ට නෙමෙයි. not your neighbor. සසල් වාසීන්ට නෙමෙයි. And because you did not love them, ඔවුන්ට ආදරේ නොකරපු නිසා you don't know God, ඔබ දෙවියන් වහන්සේව අඳුරන්නේත් නැහැ. and you must be born again. ඔබ නැවත ඉපදෙන්න ඕන. If you know this is what the Holy Spirit tells you, මේක නම් ශුද්ධාත්මයන් වහන්සේ කියන්නේ. and you want to be born again, ඔබට නැවත ඉපදෙන්න ඕන නම් and you want God's love in you, ඔබට දෙවියන් වහන්සේගේ ප්‍රේමයක් දකින්න. and nothing else, වෙන දෙයක් නෙමෙයි නම් ඔබ හොයන්නේ. I want you to put up your hand. I want to pray for you. ඔබගේ අත උස්සන්න. මට ඕන ඔබ දෙසා ආඥා කරන්න. You can slip down your hand again. You can take down your hand. අත් පහත් දාන්න. Father God, පියාණන් වහන්සේ you know our hearts. ඔබ වහන්සේ දන්නවා අපේ හදවත්. You know if we know you. ඔබ දන්නවා ඔබ වහන්සේව අපි අඳුනනවද නැද්ද? You know if we love like you. ඔබ වහන්සේ වගේ ආදරය කරනවා නම් Father God, පියාණනි please come now එන්ට අපි වෙතට into our hearts. අපේ හදවත් වලට. Now, දැන් ස්වාමිනී so that God can be in us දෙවියන් වහන්සේ ඔබ වහන්සේ අප තුළ and සිටින heaven පිණිස. can be in us. ස්වර්ගය අප තුළ තිබෙන පිණිස. And we can be in God, අපිට ඔබ දෙවියන් වහන්සේ තුළ and සිටින in පිණිස. God's love, දෙවියන් වහන්සේගේ ප්‍රේමය තුළ සිටින පිණිස. and God's love can be in us, ඔබ වහන්සේගේ ප්‍රේමය අප තුළ තිබෙන පිණිස. and we can be a channel of God's love. ඔබ වහන්සේගේ ප්‍රේමයේ ගලන නාලිකාවක් වෙන්න. Save us now
ගලවන්ට අපව දැන් ස්වාමිනී. Save us from ourselves. අපගේම ආත්මාර්ථකාමීත්වයෙන් ගලවන්ට ස්වාමිනී. Save us from our self-love. අපිටම කරන ප්‍රේමයෙන් අපිව මුදව Please, ගන්නට. God, I beg you. මම ඔබ වහන්සේගෙන් ඉල්ලා සිටිනවා. Free us from self-love අපගේ ස්ව ප්‍රේමයෙන් ගලවා ගන්නට. and pour your love in us. ඔබ වහන්සේගේම ප්‍රේමය අපිට වගුරුවන්න. Selfless, sacrificial love. ඒ ප්‍රාර්ථකාමී පූජා වීමේ ප්‍රේමය මා තුළ Fill us වගුරුවන්න. with that love, God, ඒ ප්‍රේමයෙන් මාව පුරවන්නට. so that you can flow through us. එවිට ඔබ වහන්සේට මා තුළින් ගලා යන්න පුළුවන් To our වන පිණිස. wife, children, neighbors, භාර්යාවන්ට, දරුවට, ස්වාමින් වහන්සේ අසල්වාසීන්, to our enemies. අපේ සතුරන්ට පවා. Come and make this world new, God. ස්වාමිනී පැමිණ මේ ලෝකය අලුත් කරන්න. Crucify us with you now, ඔබ වහන්සේ සමග අපව කුරුසිපත් කරන්න. so that Christ's love ක්‍රිස්තුස් වහන්සේගේ ප්‍රේමයේ කරුණ will කොට resurrect in us, අප තුළ නැවත උපදින පිණිස. and we will live අප ඒ තුළ ජීවත් වන පිණිස. through and in His love. උන්වහන්සේගේ ප්‍රේමය තුළ සහ තුළින් ජීවත් වෙන්න. Thank you, Father. උපකාර කරන්නට ස්තුතියි පියාණනි. Thank you, Father. ස්තුතියි පියාණනි. Holy Spirit, thank you. ශුද්ධාත්මයන්නි ස්තුතියි. Pour Christ's love in us, Holy Spirit. ක්‍රිස්තුස් වහන්සේගේ ප්‍රේමය නිසා ස්තුතියි ශුද්ධ. Spirit of Christ, ක්‍රිස්තුස් වහන්සේගේ ආත්මය, Spirit of Father, පියාණන් වහන්සේගේ ආත්මය come and live in us, පැමිණ අප තුළ වාසය so කරන්න. that heaven will be in us, අප තුළ ස්වර්ගය තිබෙන and පිණිස. heaven will be in our home. ස්වර්ගය අපේ නිවසට පැමිණෙන We පිණිස. praise you for this. අපි ඔබ වහන්සේට ස්තුතියි කියනවා. In Jesus' name. ජේසුස් වහන්සේගේ නාමයෙන්. Amen. ආමේන්. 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 The only thing that can change the world, ලෝකේ වෙනස් කරන්න පුළුවන් එකම දේ. there's nothing else. වෙන කිසි දෙයකට බෑ. Good? හොඳද? So when you go home tonight, අද රැට ගෙදර ගියාම this is the good thing. මේක තමයි හොඳම දේ. Please don't say to your wife, I never loved you. ගිහිල්ලා එකපාරට නෝනාට කියන්න එපා මම ඔයාලට කවදාකවත් ආදරය කරේ නැහැ කියලා. You gotta explain first, okay? දැන් ඉස්සෙල්ලාම පැහැදිලි කරලා දෙන්න ඕන. Okay. You gotta take it. If she is in my wife's training today, දැන් ඇය මගේ භාර්යාවගේ පුහුණුවේ රැඳී සිටිනවා නම් අද then you can say this to her. එහෙනම් බය නැතුව ගිහිල්ලා කියන්න. Because she was trained this morning මොකද මේ උදෑසන වුණ පුහුණු කරා අය. in the same thing. මේ දේ තුලම. Okay? Now, let me just tell you how dramatic is the change. How different is life. දැන් වෙනස කොච්චර අනර්ගද කියලා මම කියන්න. Me and my wife, we don't have conflict anymore. දැන් මටයි මගේ භාර්යාව අතර ගැටුම් ඇති වෙන්නේ නැහැ දැන්. Because if she does something that I don't like, මම අකමැති දෙයක් ඇය කළොත් then I think, මම හිතනවා this is wrong, මේක වැරදි. but is this for me? ඒක මටද? Do I want it different? මට මම වෙනස් උත්තරයක් If it is බලාපොරොත්තු for me, මේක මම බලාපොරොත්තු වෙන දෙයක් I'll නම් keep quiet. කට වහගෙන ඉන්නවා. Because otherwise I don't love her. නැත්තම් මං ඇයට ප්‍රේම කරන්නේ. But if it's for her, නමුත් ඇයගේ ප්‍රයෝජනය උදෙසා she says something wrong about someone else, යමෙක් ගැන වරදක් කිව්වොත් and I must correct her මම ඇයව නිවැරදි කරන්න For ඕන. her, ඇයගේ උපකාරය so that පිණිස she will be perfect. ඇය සම්පූර්ණ වන පිණිස I say, Jenny, you cannot do that. මං කියනවා ජෙනි එහෙම කරන්න බෑ. But it's not for me, it's for you. මගේ ප්‍රයෝජනයක් උදෙසා And නෙමෙයි for other ඔයාගේ people. යහපතට. If she gets angry, ඇයට කේන්ති ගියොත් I say, no, you cannot get angry මම කියනවා නෑ කේන්ති ගන්න බෑ. because it's not for me. මං උදෙසා නෙමෙයි මම For මේක. me, you don't have to change. දැන් මං උදෙසා නම් ඔයා වෙනස් වුණාට කමක් නෑ. Fine. කමක් නෑ. But it's for you. නමුත් ඔයාගේ I want ප්‍රයෝජනය. you to be more like Jesus. ඔයා ජේසුස් වහන්සේ වගේ වෙනවට කැමතියි. So many times, බොහෝ වෙලාවට when I see wrong things, most times, බොහෝ වෙලාවට I just keep quiet මම කට වහගෙන because I know it is for me. මොකද මම දන්නවා මේ That I හදන්න wanted යන්නේ to මගේ change. ලාභේ ප්‍රයෝජනෙ උදෙසා. And I decided මම තීරණය කරා she never has to change for me anymore. තව දුරටත් ඇය මන් නිසා වෙනස් වෙන්න ඕනේ නැහැ. But if it's for God, දෙවියන් Then I වහන්සේ say නිසා නම් මම කියනවා. it's not conflict. There's no emotion. ඒක ගැටුමක් නෙමෙයි. It's just, I'm helping you. මම ඔයාට උදව් She කරනවා. does the same with me. එයා මටත් එහෙම තමයි කරන්නේ. Good. හොඳද? But now, දැන් sometimes, we are still in this flesh. තාමත් අපි මාංශයේ ජීවත් වෙන නිසා And the flesh is the problem. මාංශය අපේ ප්‍රශ්නේ නිසා
So my wife is very clever. හරි බුද්ධිමත් මගේ So some භාර්යාව. nights I come to her, I say, I love you. මම සමහරක් වෙලාවට ඇයට ඇවිල්ලා She කියනවා looks at me, මම ඔයාට ආදරේ කිව්වම එයා මදියා බලනවා. not sure. I say, no, I love you so much. මං කියනවා ඇවිල්ලා නෑ මං ඔයාට ආදරේ. She looks at me, she says, no, ඇයි කියනවා නෑ No. නෑ නෑ. I can see you want sex. මට පේනවා උඹේ ඇස් වලින් උඹ අද රැට මොනවා හරි කරන්න බලාගෙන ඉන්න. Don't ever call it love ඒකට ආදරේ කියලා කියන්න එපා. if you want sex. ඔබට රැට මොනවා හරි ඕන. That is self-love. ඒක ඇවිල්ලා And self-love is සමුන්ටම not ප්‍රේම love. කිරීම. So don't try that. ඒක උත්සාහ කරන්න එපා යාත් එක්ක. Then I think, oi, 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 I have so much to learn. Then I say, okay, I'm ඊට පස්සේ sorry. මං කියනවා මට I'm සමාවෙන්න. so sorry. මට සමාවෙන්න. Okay. But I love you මං ඒත් ඔයාට ආදරේ. without sex. අර දෙ නැති වුණත් කමක් නැහැ. And that is pure. Okay. Another night, තව රාත්‍රියක I decide, මං තීරණය කරා. okay, now we must make it easy. අපි දැන් මේක පහසු කරගන්න. So I say to her, මං කියන අයට I want sex. මට අද නම් ඕනෙමයි. That's real. ඒක ඇත්ත. It's true. ඒක තමයි ඇත්ත. So I say, මම කියනවා. I want sex. අද නම් මට ඕනෙමයි. She says, wow, Yeah, okay. fantastic. හොඳයි. I don't want sex tonight. හැබැයි මට නම් ඕනේ Is that okay? කමක් නැද්ද? And I say, yes, of course. මං කියනවා කමක් නැහැ. Because I told you 8 years ago, මොකද sex or අවුරුදු no sex, it's fine. අවුරුදු 8කට ඉස්සෙල්ලා කිව්වා බුදිය ගත්තත් නැතත් කමක් නැහැ. My flesh is crying, මගේ මාංශය අඬනවා. but it's okay. කමක් නැහැ. So my spirit says it's okay. මගේ ආත්මය කියනවා ඕක කමක් So I say, නැහැ. it's okay. කමක් I නැහැ. will still love you. ඒත් මං ඔයාට ආදරේ. So tonight I'll just hold you. එහෙනම් මං අද රැට Tell you I උතුරුම් love you. කරගන්නම් මං ඔයාට ආදරේ No කියලා sex. කියන්න. අරක නැහැ. Then there are nights තවත් රාත්‍රියක් තියෙනවා. that I say to her, I love you so much. මම කියනවා ඔයාට මං ගොඩාක් ආදරේ. Says, thank you so much ස්තුතියි. that you don't expect any sex from me. ඔයා මගේ මුකුත් බලාපොරොත්තු වෙන්නේ නැහැ. It's fantastic. ඒක හරි ෂෝක්. But I watch you a little bit. මං ඔයා දිහා බලාගෙන හිටියා. I think you want sex tonight. මට හිතෙනවා ඔයාට අද ඕනා වගේ. I don't want sex tonight. මට නම් ඕනේ නැහැ. But tonight I will show you real love. මම අද රැට හොඳ ආදරේ පෙන්නන්න. නියම ආදරේ. I will serve you so well tonight. මම with sex. අද ඔයාට මෙහෙ කරන්න. And then you will know, දෙතකොට දන්නවා. I love you. ඔයා දන්නවා මම ඔයාට ආදරේ කියලා. Because I don't want it. මොකද මට ඕනේ But I නැහැ. can give it. නමුත් මං ඔයාට ඒක දෙනවා. That night, I say, Lord, please, make me like my wife. ඒ රැට කියනවා ස්වාමිනී මගේ භාර්යාව වගේ හිතක් මට Just make me දෙන්න. like my wife. මගේ භාර්යාව වගේ මාව කරන්න. She's brilliant. ඇය අනර්ගයි. Okay? Then there are other nights තවත් රාත්‍රියක් තියෙනවා. that we are really romantic. අපි ප්‍රේමයෙන් පිරීලා I look deep into her eyes ඇස් දිහා ගැඹුරෙන් බලනවා. and I say to her, මං කියන ඇයට wait, ඉන්න. I need to tell you one more story before you understand this. දැන් මේක තේරුම් ගන්න ඉස්සලා කතාවක් කියන්න ඕන. My friend, the same friend, ඒ ඉස්සලා කිව්ව he මිත්‍රයාම taught me another principle. තවත් ප්‍රතිපත්තියක් කියලා He දුන්නා. said, the more useless you are, ඔබ නිෂ්ප්‍රයෝජන වන තරමට the better, the more valuable you are. ඔබේ වටිනාකම වැඩි. Because if you are useless, ඔබ නිෂ්ප්‍රයෝජන නම් like his child is useless related to expectations, මේ නිෂ්ප්‍රයෝජනකම බලාපොරොත්තුවත් එක්ක ඈඳිලා තියෙනවා. the more useless you are, the more valuable you are. ඔබ නිෂ්ප්‍රයෝජන වෙන්න ඔබේ වටිනාකම වැඩි වෙනවා. Because when you are useless, ඔබ නිෂ්ප්‍රයෝජන වෙද්දී you train me how God loved me. ඔබ මට පුහුණු කරනවා දෙවියන් වහන්සේ මාට කොච්චර ප්‍රේම කරනවද? Because I'm the useless one. මම නිෂ්ප්‍රයෝජන මිනිස්සෙක්ව සිටියදී And he loved me. ඔබ වහන්සේ මට ආදරේ. And the more you train me to love you with God's love, එතකොට තමයි උන්වහන්සේ මට ප්‍රේම කරන්නේ ඒ ප්‍රේමයෙන් අනිත් අයට ප්‍රේම කරන්න. so the more useless you are, the more valuable you are. ඔබ නිෂ්ප්‍රයෝජන වෙන්න ඔබේ වටිනාකම වැඩි. Coach, say this to him. The more useless you are, the more you train me to love you with God's පුහුණු love. කරුවන් කතා කරලා කියන්නේ ඔබ නිෂ්ප්‍රයෝජන වෙන්න දෙවියන් වහන්සේ ඔබට පුහුණු කරනවා අනිත් අයට ප්‍රේම කරන්න. Okay. Now, some nights සමහර රාත්‍රී I get really romantic. මම ආලෙන් පිරෙනවා. I look deep into her eyes. මම ඇස් දිහා හොඳට බලනවා. I say to her, මම කියනවා you are useless. ඔයා නිෂ්ප්‍රයෝජනයි. She says, you too. ඔයත් ඒ වගේ කියලා ඇය කියනවා.
Then I say to her, මං ඊට පස්සේ කියනවා. but it makes no difference. හැබැයි ඒකේ වෙනසක් You නෑ. useless one. ඔයා වැඩක් නැති වුණා. I love you. මං ඔයාට ආදරේ. And then she says, එයා ඊට පස්සේ මට කියනවා you useless one. ඔය වැඩක් නැති ඔයා I love you too. ටත් මං ආදරේ. Oh, those are beautiful nights. කොච්චර ලස්සන රාත්‍රියක්. We're useless. Hugs useless. ඔයාත් වැඩක් නෑ මමත් වැඩක් නෑ. And they enjoy uselessness. අපේ වැඩක් නැති කම අපි සමරනවා. Great nights. අනර්ග රාත්‍රියන්. Okay. So if your wife is trained by my wife, ඔබගේ භාර්යාව මගේ භාර්යාවගේ පුහුණුවට ගියා you නම් can even say to her tonight, අද රැටම ගිහිල්ලා කියන්න you පුළුවන්. are useless, ඔයා වැඩක් නෑ. but I still love you. ඒත් මං ඔයාට ආදරේ. Because the more useless you are, ඔබ වැඩක් නැති වෙන්න the more valuable you are. ඔබේ වටිනාකම වැඩි වෙනවා. Why will this change the world? ඇයි මේක ලෝකේ වෙනස් කරන්නේ? Because, listen carefully. හොඳින් අහුම්කම් දෙන්න. Many people come to me and say, does the Bible say I can divorce? බොහෝ අය ඇවිල්ලා මගෙන් අහනවා බයිබලයේ කියනවාද මට දික්කසාද වෙන්න පුළුවන් කියලා. And then I say to them, මම උන්ට කියනවා it's the wrong question. වැරදි ප්‍රශ්නයක් අහන්නේ. Why? ඇයි? Because it's an Old Testament question. ඒක පරණ කිව්සමේ ප්‍රශ්නේ. In the Old Testament, can I not? This is a legal thing. පරණ කිව්සමේදී හැම වෙලාවෙම නීති අනුකූල දේවල් තියෙන. පුළුවන්ද බැරිද? පුළුවන්ද බැරිද? The New Testament question is completely different. පරණ කිව්සමේ අහන ප්‍රශ්න සම්පූර්ණයෙන් වෙනස් The සම්බන්ධයි. right question is this. නිවැරදි ප්‍රශ්නේ මේකයි. If I love like God, මම දෙවියන් වහන්සේ වගේ ප්‍රේම කරනවා නම් is it possible to divorce? හැකියාවක් තියනවද දික්කසාද වෙන්න? That's the right question. ඒක තමයි හරි ප්‍රශ්නේ. So, now you know the answer. ඔබ දන්නවා දැන් ඒකට උත්තරේ. Would a parent divorce his disabled child? Yes or no? දෙමාපියෝ විකෘති දරුවෙක්ව වෙන් කරලා දානවද? අයින් කරලා දානවද? A parent that loves like God, would he ever divorce his disabled child? දෙවියන් වහන්සේ වගේ ප්‍රේම කරන දෙමාපියන් ඒ විකෘති දරුවව Completely impossible. වෙන් කරලා දානවද? නෑ ඒක වෙන්නේ නෑ. So, එහෙනම් the same. Would a person who loves like God දෙවියන් වහන්සේ වගේ ප්‍රේම කරන පුද්ගලයෙක් ever divorce his disabled woman? එයාගේ අසම්පූර්ණ භාර්යාව දික්කසාද කරයිද? It's impossible. වෙන්න බෑ. And you know your wife is disabled. ඔබ දන්නවා ඔබේ භාර්යාව අසම්පූර්ණයි. Disabled. අසම්පූර්ණයි. Not able to do everything you want her to do. ඒකෙන් අදහස් කරන්නේ ඔබ බලාපොරොත්තු වෙන හැම දෙයක්ම ඈ තුල සම්පූර්ණ නැහැ. So, එහෙනම් answer is clear. පිළිතුර පැහැදිලි. And this is how we change the world. මෙන්න මෙහෙමයි අපි ලෝකය වෙනස් කරන්නේ. If you train all the Christian men in this nation, මේ දේශයේ සියලු කිතුරු පුරුෂයන්ව ඔබ පුහුණු කරොත් the moment that they are trained ඔවුන් පුහුණුව ලැබපු ගමන් and they follow this, මේක අනුගමනය කරන්න there will be ගත්තහම no divorce amongst Christians ever again in Sri Lanka. කිතුණුවන් අතර දික්කසාදයක් ශ්‍රී ලංකාවේ සිද්ධ වෙන්න යන්නේ නැහැ. And because of no divorce, දික්කසාද නැති නිසා children will live without fear. දරුවන් බයක් නැතුව ජීවත් වෙන්න පටන් ගන්නවා. And Sri Lanka will be heaven on earth. ශ්‍රී ලංකාවේ ස්වර්ගයේ ශ්‍රී ලංකාවට එන්න යනවා. Amen. ආමෙන්. Praise God. එනවසර ප්‍රශංසාව. Praise God. එනවසර ප්‍රශංසාව. Praise God. Praise God. Good. Time for lunch, දිවාහාරයට වෙලාව. my friend. Two friends. අපි නැගිසිට අපි කියමු we salute you කාසි කියලා. What's his name saying? ඉතා වටිනා ඉගැන්වීමක් නේද? ඉතා වටිනා ආభాෂයක් අපිට අසන්ට තිබුණු දෙයක් අපි එකට කියමු දාතොස්සලා. We want to salute you now. You have to receive it now. We salute you, Kasi. No, but, we want to salute the messenger. We salute you. Yeah, we know that. We want to salute the useless messenger. We salute you, Kasi. Abigail, we salute you. One more round of applause. Yeah.
Now I know that you love me. Because you love a useless one. කරුණාකර විනාඩියකට වාඩි වන්න. අපි දවල් කෑමට යන්න ප්‍රථමයෙන් තාමත් අර කාඩ් එක පුරවලා නුදුන්න කෙනෙක් ඉන්නවා නම් I want to acknowledge someone who's here with us today. He's no stranger to us, but he's been working behind the scenes right from the very start. උගක් දෙනෙක් කියනවා සමුළු හොඳයි යාපනයේ මෙහෙ හැමතැනම අපි කරන දේවල් බොහොම හොඳයි world needs a father බොහොම හොඳයි හැබැයි එක්කෙනෙක් ඉන්නවා ඌ ගැන මම ඔබ සෑම කෙනෙක්ම දන්න පුද්ගලෙක් නමුත් ඌ පිටිපස්ස සිට මහඟු උපකාරයක් දෙනවා අපිට අවශ්‍ය ධෛර්යය ලබා දෙනවා අපිත් සමග සිට ගන්නවා මේ ගමන යන පිණිස. He's a man who works behind the scenes, has been an immense source of encouragement to all of us and the team as well. So he's also the most eligible bachelor in the country, I believe. ලංකාවේ සිටින විවාහයට සුදුසුම පුද්ගලයා පිරිමි පුද්ගලයා ඔහු කියලා මම විශ්වාස කරනවා මේ අවස්ථාව වෙන විට. ඉතින් he's better in water than on land. ඔහු මාළුවෙක් නෙවෙයි. ඔහු වතුරේ හොඳයි ගොඩ ඉන්නවට. Let's welcome Julian Bowling, who's with us today. In fact, he's the one who introduced me to Kasi. He's at the back there, so you can welcome him. Great guy, been a great source of inspiration and encouragement. Oh, අපට මාංගු ධෛර්යයක් වී තිබෙනවා, අපට උපකාර කර තිබෙනවා. He's coming to South Africa for the first time in the next month, and that may be the last of his bachelorship, his bachelor life. අපි යාඥා කරමු දකුණු අප්‍රිකාවේ හරි මේ හාස්කම වෙයි කියලා. Right. කාඩ්පත ලැබුණාද හැමෝටම? Right. අපි කෙටි ආහාර විවේකයක් ගන්න යනවා. ඉතින් මම ඉල්ලා සිටිනවා ඔබගෙන් 2:15 වෙනකොට කරුණාකර නැවතත් මේ ස්ථානට එන්න වෑයම් කරන්න. බොහොම ස්තුතියි.